ඇක්ටර්ස්ලා ගැන කතා කරද්දී ඒක වගේ කරියර් එකේ ටර්නින් පොයින්ට් එකක් වුණාද? තක නුඹේ කතා ඇසෙනවා. ටර්නින් පොයින්ට් එකක් කියන එක මට පෞද්ගලිකව හිතෙන්නේ නැහැ ටර්නින් පොයින්ට් එකක් වුණා කියන එක. හේතුව ඇවිල්ලා ඔක එලියෙන් බලන කාට හරි හිතෙන්න පුළුවන් ඔක මිලියන ගණන් views ගිහිල්ලා තියෙනවා ස්ටැට්ස් එක. මෙහෙම ඒක ජනතාවක් වැළඳගෙන තියෙනවා. ඒ කියන්නේ ඔඩියන්ස් එකක් වැළඳගෙන තියෙනවා. නැත්නම් නෑ ඒකට කමෙන්ට්ස් තියෙනවා. මටත් ප්‍රයිවට් මෙසේජ් යන දෙනවා. ඒ වගේ මහිරුට ගොඩක් මේ. මට එයත් එක්ක තියෙන ඒක දැන් ඉවරයි වගේ හිතන තැන. එයත් එක්ක තිබ්බ සම්බන්ධකම ඉවර වෙන්නේ නැහැ. මට එයත් එක්ක තවදුරටත් කතා කරන්න දෙයක් නැහැ වගේ හිතන තැනක් එනවා. මම ඉතින් ප්‍රමිතියක් ඇතුව කලාව කරන්න ඉතින් උත්සාහ කරනවා. සිංදුවක් කම්පෝස් කරනවා කෙනෙක්ට ඒ සිංගර් ඔයා කැමති නැති විදිහකට ඔයාට කිසිම රයිට් එකක් නැතුව ඔයා කියන්නේ සිංගර් කම්පෝස් අතර ප්‍රශ්න ඇති වෙන කියන අන්දකෝ කියන දෙයක් තමයි. ඒතකොට සමාජය පැත්තෙන් ඔය ක්ලේම් කරාම ඒ ආටිස්ට් වයින්නවා කියන්නේ. අද අපි ලස්සන ටොපික් එකක් ගැන කතා කරන්න යන්නේ ලංකාවේ මියුසික් ඉන්ඩස්ට්‍රි එක. එහෙම නැත්නම් ලංකාවේ මියුසික් ඔය වගේ දේවල් ගැන අපි හිතුව පොඩි ඩිස්කෂන් එකකට යන්න ඕනේ කියලා. ඉතින් එහෙම හිතනකොට අපි වෙලුව කාත් එක්කද මේ ගැන කතා කරන්න කියලා. ඉතින් අපි හොඳට දන්න කෙනෙක් කලින් ඉඳලා කතා බහ කරලා හිටපු කෙනෙක් එක්ක අපි මේ වැඩේ කරන්න ඕනේ කියලා හිතුණා. ඉතින් ප්‍රභාෂ කොහොමද? ඉතින් අපි thank you අපි කතා කරගමු. අපි ඉන්ටර්නෙට් කරපු ගමන් වැඩේට thank you මාව සම්බන්ධ කරගත්තා. ස්පෙෂලි ඔයාටම මේක කතා කරන්න හේතුව තමයි ඔයාගේ ලස්සන වැඩක් රිලීස් වෙලා තියෙනවා. අපි වෙනම වීඩියෝ එකක් ගැන කිව්වා. ඉතින් ඒක ගැන අපි ස්පෙෂලි කතා කරන්න ඕනේ. ඒත් එක්ක අපි අද පොඩ්ඩක් ඩිස්කස් කරමු කොහොමද ලංකාවේ මියුසික් ඉන්ඩස්ට්‍රි එක ගැන. අපි එහෙනම් වැඩි කතාවක් නැතුව යමු එහෙනම් මාතෘකාවට. හරි. ලංකාවේ මියුසික් ඉන්ඩස්ට්‍රි එක මියුසික් ෆීල්ඩ් එක ගැන විනාඩියක් ඇතුළත තප්පර 60කින් ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙන්න කියලා. ඉන්ටර්ප්‍රිටේෂන් එක මියුසික් ගැන ලංකාවේ රයිට් මම ඕකට මට පෞද්ගලිකව ඇත්තටම ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙන්න අමාරුයි මියුසික් වගේ සබ්ජෙක්ට් එකක. මියුසික් මම ගත්තොත් කලාව කියන එක ගත්තොත් මියුසික් කියන්නේ ඒකේ කැලලක් නේ ආර්ට් කියන එක. ආර්ට් කියන එකට එහෙම ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙන්න අමාරුයි. අපි දන්න දේවල් මාර පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. අපි මොනවද කලාව ගැන දන්නේ කියන එක අපිට රෙකෝඩඩ් ඩේටා ප්‍රමාණයක් තියෙනවා. අපි එතන ඉඳන් මේ වෙනකන් දේවල් තමයි අපිට ඇත්තටම අපි දන්න දේවල් ටිකට තියෙන. ඒතකොට අපි ඇත්තටම සමහරවිට දන්නේ නැහැ කොහේ ඉඳන්ද මේ කලාව වෙන්නේ. ඇයි අපි මියුසික් කරන්නේ කියන එකට උත්තර අපි ගාව නැහැ. ඒතකොට මම නිතරම හිතන ඕකට හොඳම උදාහරණේ 1918 තියෙනවා කැස්මීර් කියලා පේන්ටර් කෙනෙක් කරපු පේන්ටින් එකක් තියෙනවා white on white කියලා. ඒ white on white එකේ ඇත්තටම ඒකේ තියෙන කැන්වස් එක කරපු හාෆ් ෂීට් එකක් වගේ අලවපු කොලයක් වගේ එකක් තමයි අපිට බැලුමට පේන්නේ. හැබැයි ඒ වගේ කලාවක් හොයාගෙන ගියපු මිනිස්සු ඉන්නවා. ගියා විතරක් නෙමෙයි ඒක බලපු මිනිස්සුත් ඒක කලාවක් අඳුරගන්න ඇති. ඒකයි තැනට ගිහිල්ලා තියෙන්නේ. අපි වගේ කවුරු හරි ඒක දිහා බැලුවොත් මේකේ මොකද්ද තියෙන ආර්ට් එක වගේ නිකන් මොකද්ද මේ නිකන් සුදු කොලයක් නේ වගේ සීන් එකක් එන. ඉතින් ඕ වගේ තැන ඕක තමයි ගන්න පුළුවන්. මම හිතන්නේ හොඳම ටොපික් එකක් ආර්ට් හරි මියුසික් හරි කලාව කියන්නේ මොකක්ද කියන එකට ඇත්තටම ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙන්න බෑ. මම නිතරම හිතන එකක් අපිට ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙන්න බෑ. අපි කොහේඳන්ද පටන් ගන්නෙ අපි මේ වෙනකොට කොතනද ඉන්නේ කියන එකත් එක්ක අපිට දාලා අදහසක් ගන්න පුළුවන්. මොන වගේ දේවල්ද වර්ධනය වෙලා තියෙන්නේ මොන වගේ දේවල්ද අපි අපේ අතින් මිස් වෙලා තියෙන්නේ වගේ දේවල්. අර ක්‍රිස්ටෝෆ් නෝලන් කියනවා වගේ මොකද්ද කියන එක තේරුම් ගන්න එපා ෆීල් කරන්න. ඒ වගේ කතාවකුත් තියෙනවා ඒක ඇතුලේ. ඉතින් මම නිතරම හිතන එකක් ඒ කියන්නේ අපි ආපස්සට ගියොත් දැන් වාහනේ ලංකාවේ මියුසික් ගැන ආපස්සට ගියොත් අපිට අවුරුදු 500කට විතර කලින් අපිට මොකද්ද තිබ්බ මියුසික් එක. ඒ කියන්නේ අපිට ට්‍රැඩිෂනල් මියුසික් කියලා එකක් තිබ්බ. අපේ බේර ටිකත් එක්ක එන පොඩි වාද්‍ය භාණ්ඩ ටිකක් එක්ක ආව එකක් තිබ්බ. ඒක හැබැයි මාර චාරිත්‍රාන කූලව පන්සල් වේවා ඒ දේවස්ථාන වේවා ඒවත් එක්ක ඒ වගේ තැනක තමයි තිබ්බේ. ඒතකොට ඒක හිමීට ඊට පස්සේ කාලයක් යනකොට ඒ කියන්නේ අපිට ඔහොම ට්‍රැඩිෂනල් මියුසික් එකක් තිබිලා තියෙනවා. දැන් ඔය 500කින් එහාටත් ඔක අනිවාර්යෙන් තිබිලා තියෙනවා. අපි ගාව ඒකට රෙකෝඩඩ් ඩේටා මොනවත් නැහැ. කියන්නේ කිසිම විදිහක එවිඩන්ස් එකක් එහෙම ලොකුවට නැතුව ඇති කියලා මම හිතනවා. හැබැයි ඔක අවුරුදු 40000ක් විතර කලිනුත් ලෝකේ ඉස්සලාම සතුන්ගේ ඇටකටු හිල් කරලා ෆ්ලූට් එකක් හදාගත්ත ඒවත් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ අවුරුදු 40000කට විතර කලින්. ඉතින් ඕ වගේ ලංකාවෙත් අනිවාර්යෙන් ඉන්න ඇති අවුරුදු 500කටත් කලින් දේවල් තියෙන්න ඇති. ඒ කියන්නේ අපිට දැක්කම තේරෙනවානේ දාගැප් වගේ ලොකු දේවල් හදලා තියෙනවා. මම අනුරාධපුරේ ඉඳන් එනින්ද දන්නවා. කියන්නේ සඳකඩ පහන වගේ තැනක් කපලා තියෙන ඩීටේල් ඒකත් කලා නිර්මාණය. ඒකේ ඩීටේල් ගත්තොත් එහෙම පාපිස්සකට පාවිච්චි කරන එකකට දාලා දෙන භව චක්‍රය දාලා දින ඇත්තට. ඒ වගේ තැනක ඉඳගෙන ඕක ගත්තොත් ඊට පස්සේ පොළොන්නරු යුගයට ඔහොම යනවානේ හැමතැනම. අපි විස්තර කරනවා ප්‍රශ්න නැහැ. එන්න දීක කතාවක්. ඒ කියන්නේ හරි ඉන්ට්‍රෙස්ටිං. ඉතින් ඒ වගේ දේවල් දැනගත යුතුයි අපි කලාව කරන මිනිස්සු වශයෙන්. එතකොට පොළොන්නරු යුගයට ගත්තොත් ඒ වගේ තියෙන කැටයන් කලාව වේවා මොකක් හරි වේ මාර ඩීටේල් අපිට දාගැබක් ආවට වගේ ගියාපුවම තේරෙනවානේ ඒක මාර ඉම්පොසිබල් දේවල්. අපි ඊජිප්ට් ගත්තොත්
පිරමීඩ් කියන දේවල් එක්ක අපිට තරම අපිට ක්වෙස්චන් එකක් තියෙනවා කොහොම ඒ කාලේ මොන ටෙක්නොලොජි එකක් තියෙන්නේ නැද්ද හැබැයි ඒත් එක්ක මිනිසුන්ගේ පරිකල්පනය වේවා කලාවට තිබ්බ ඒ ඩීටේල් දැක්කම තේරෙනවා අපිට හිතා ගන්නවත් බැරි තැනකදී ඉන්නේ ওই විදිහට ගත්තොත් මම කියාගෙන ආවේ අවුරුදු 500කට කලින් අර වගේ තැනකින් ඊට පස්සේ අපි පෘතුගීසි ලන්දේසි කාලේ අපිට එනවා බයිලා සහ කපිරිඤ්ඤාගේ ස්ටයිල් එක එන්න ගන්නවා ඒ ඇෆ්‍රිකන් පෘතුගීසියන් කල්චර් එකත් එක්ක එකතු වෙලා ඒ මියුසික් එකක් එනවා ඊට පස්සේ එනවා බ්‍රිටිෂ් කොලෝනියල් ඊරා එක එනවා අපි ඒකෙදි තමයි අපිට වෙස්ටර්න් මියුසික් කියන එක ඒ කියන්නේ වෙස්ටර්න් ක්ලාසික් මියුසික් වල ඒවා අපි දැන් ඔය චර්ච් වල යූස් කරන්නේ ගොඩක් වයස් වගේ දේවල් ඒ වගේ ඒ ආభాෂයන් එන්න ගන්නවා ඊට පස්සේ 1940න් පස්සේ තමයි ඇත්තටම අපි පටිගත කරන්නට යන්නේ සංගීතය එතකොට අපිට ඇත්තටම ඔය 1940 ඉඳන් මේ වෙනකන් තමයි අපිට කනට ඇහෙන්න ඩේටා ටික තියෙන්නේ. ඒ කියන්නේ අපි එතනින් එහාටත් දන්නේ වෙන විදිහකට රෙකෝඩ් වෙච්ච ඩේටා අපිට අර වගේ ලොකු ටැචුස් අනම්මනම් හදලා තියෙන හින්දා අපි දන්නවා මෙහෙම දේවල් තියෙන්න ඇති. ඒ වගේ මේ ඩීටේල් තියෙනවා කියලා දැන් ඩිකෝඩ් කරගෙන තියෙනවා. අර ඊට කලින් තිබ්බ සම්පූර්ණයෙන්ම ලයිව් performance. ඔව් එහෙම එකක් තිබ්බේ. ඒතර පටිගත කරන එන්නේ 1940න් පස්සේ. ඔක ලංකාවෙත් ඊට පස්සේ 1940 ගණන් වලින් පස්සේ තමයි අපි ඇත්තටම රෙකෝඩ් කරන්න ගන්නේ. රෙකෝඩ් කරගන්න ගන්නත් ඉතින් තාක්ෂණික දේවල් තියෙනවා. ඉතින් ඔක ටේප් වලට තමයි මුලින්ම රෙකෝඩ් කරගන්න. ඉතින් බොහෝ විට එක මයික් එකක් තියලා පිටිපස්සේ ඔකෙස්ට්‍රා එකක් ඉන්න පුළුවන්. ඉස්සරහ සිංගර් ඉන්න පුළුවන්. ඔක බැලන්ස් එක හදලා ඒක වන් ටේක් ගන්න ඕනේ. ආයි එඩිටින් මොනවත් නැහැ. ඔය වගේ ඒ වගේ තැනකින් ඉඳන් මල්ටි ට්‍රැක් රෙකෝඩින් ඔහොමම ඇවිල්ලා මම කියන්නේ යන්නේ 1960 දශකයේ තමයි අපි නිකන් ගෝල්ඩන් ඊරා කියලා කියන්නේ. ওই කාලේ තමයි WD අමරදේවයන්, කේමදාස මාස්ටර් වගේ ඒ වගේ මිනිස්සු ඇවිල්ලා හැඩතල වෙනස් කරන්න ගන්න. ඒ කියන්නේ ලංකාවේ ෆිල්ම් මියුසික් හැදෙන්න ගන්නවා. වෙන මානයන් වලට යනවා. ඉතින් ඕක අර නිකන් ගත්තාම ඕක නිකන් ඒ ටයිම් ලයින් එකේ අපි මේ පොඩි කෑල්ලක් ගැන ඇත්තටම කතා කරන්නේ. මමත් මියුසික් ගන්න අරන් අවුරුද්දක් වගේ කාලයක් යනවා. කියන්නේ පබ්ලිෂ් කරන්න අරගෙන. කොහොම ඔය දිගේ ආවම ඊට පස්සේ ක්ලැරන්ස් විජේ වර්ධන වෙන්න පුළුවන්, රූකාන්ත ගුණතිලක වෙන්න පුළුවන්. ඒ වගේ මිනිස්සු ඇත්තටම ලංකාවේ මියුසික් වෙන ලෙවල් එක වෙන දිශා පෙන්නපු කට්ටිය. ඉතින් ඔහොම ඇවිල්ලා අපි දැන් මේ වෙනකොට මොඩර්න් ටෙක්නොලොජි එකත් එක්ක මේ තැනට ඇවිල්ලා තිනවා. ඔක පිටිපස්සේ මඩ ආටිස්ලා ඉන්නවා. ඕ වගේ ආවම අර ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙනවට වඩා අපිට බාන්න පුළුවන් මොන පැත්තෙන්ද ඉස්සරහට ඇවිල්ලා තියෙන නිසා මොනවද මිස් වෙලා තියෙන්නේ. මට පෞද්ගලිකව හිතන දෙයක් තමයි අපි ටෙක්නොලොජි වයිස් ඉස්සරහට අනිවාර්යෙන් යන තැනක කොහොමද තියෙන අපේ ඒ කාලේ තිබ්බට වඩා සමහර විට දැන් තියෙන ස්ටුඩියෝ හොඳ වෙන්න පුළුවන්. අපේ ඉක්විප්මන්ට් හොඳයි. ඕ වගේ ඔහොමම ඒ දේවල් ගොඩක් හොඳ වී කියන යනවා. හැබැයි මට පෞද්ගලිකව හිතන අපිට තව ක්‍රියේටිව් කියන එලිමන්ට් එක අපෙන් මිස් වෙලා තියෙනවා වගේ එකක්. ඒ කියන්නේ අර වගේ දේවල් දැකලා ඒ ඩීටේල් සඳකඩ පහන වගේ එක ඩීටේල් කප්පු මනුස්සයා ඕක ඔඩියන්ස් එකක් බලාගෙන කරේ නෑනේ. ඔඩියන්ස් එකට මේක තේරෙයිද කියලා හිතුවේ නැතුව. හැබැයි සමහර විට ඒ කාලේ හිටපු ඒ මිනිස්සුන් සමහර විට ඒක තේරෙන්නත් ඇති. ඒ යාළගේ පරිකල්පනය ඒ තරම් උඩ තැනක තියෙන්නේ නැද්ද? මලට මොඩන් ටෙක්නෝජි එක දියුණ වෙන්න ආටක මැරණවා කියන එක තමයි කියන්නේ. ඔව් වෙන්න පුළුවන් අනිවාර්යෙන්. ඒ කියන්නේ අපිට ෆියුචර් එක ප්‍රෙඩික්ට් කරන්න බෑ. හැබැයි අර වගේ දලා අදහසක් ගන්න පුළුවන්. මට පෞද්ගලිකව හිතෙන අපි ක්‍රියේටිවිටි එන්න පොඩක් අඩු වීගෙන තියෙනවා. හැබැයි ඒ වගේ ක්‍රියේටිවිටි පාවිච්චි කරලා කරන වැඩ ඕන තරම් තියෙනවා ලංකාවේ. හැබැයි බොහොම පොඩි ප්‍රමාණයක් කියලා තමයි කියන්නේ. ඔය කියන්නේ කමර්ෂලයිසේෂන් එක ගොඩක් දුරට ආර්ට් එක වෙන පැත්තකට ඔව් ඒ කියන්නේ කමර්ෂලයිස් කියන එක එන්නෙම කැපිටලිසම් වල කැලලක් නෙන්නේ. ධනවාදයෙන් ආව කැලි ටිකක් නෙන්නේ ඕක. අර ඒ තැනට ආවම ඇත්තටම කලාව කියන එකේ ඔරිජිනල් ෆෝම් එකෙන් ඒ කියන්නේ ධනවාදය නරකයි කියන එක නෙමෙයි. ධනවාදය අනිවාර්යෙන් තිබිය යුතු දෙයක් දැන් අපි යන විදිහත් එක්ක. ඒක නෙමෙයි අර යම් කිසි දෙයක් තියෙනවා නම් ඒ ඔරිජිනල් ෆෝම් එකෙන් ඒක ගොඩක් දුර ඈතට යන්න මට හිතෙන එක මැරීමකට ලක් වෙනවා අනිවාර්යෙන්. අපි දැන් ආර්ට් වර්ක්ස් ගැන කතා කරන්නේ. අත් මේ වෙනකොට මියුසික් වීඩියෝස්, මියුසික් ප්‍රොඩක්ෂන්ස් ගොඩක් කරලා තියෙනවා. ඒවා ගැන සහ ඔයා ඒ කරපු ප්‍රොඩක්ෂන්ස් වල වෙනසක් කරන්න තිබ්බොත් මොන වගේ වෙනසක්ද කරන්නේ? මගේ ගීතවල හරි ඒ වගේ නිර්මාණවලනේ. ඕ මගේ නිර්මාණවල වෙනසක් කරන්න කියන්නේ නෑ. මම හිතන්නේ මං වෙනස්කමක් කරයි කියලා. ඒක ඒ විදිහටම කියන්නේ ඕක කියන්නේ කලාව කියන්නේ ආටිස්ට්ගේ එක්ස්ප්‍රෙෂන් එකක් නේ. ඒතකොට මගේ ප්‍රකාශනය එලි දක්වන්න කලින් මම අනිවාර්යෙන් ඒකේ තියෙන පද වේවා, තනුව වේවා, සංගීත සැකැස්ම වේවා, රූප රචනයක් කරන ඒක ගැන වේවා, ඒ මාත් එක්ක ඒ වැඩ කරලා තියෙන සිංගර්ස්ලාගේ වොයිස් එක ගැන වේවා, ඒ හැම දෙයක් ගැනම මට අදහසක් තියෙනවා. ඇයි මං මේ දේවල් පාවිච්චි කරේ, ඇයි මං ඒ වගේ කට්ටියව වැඩවලට ගත්තේ වෙන්න පුළුවන්, මං ඇයි මේ වගේ පද ටිකක් ලිව්වේ කියන එකට මට අදහසක් තියෙනවා. ඇයි මං ඒ දේ කරේ කියලා. මම තන්නේ මම වෙනස් නම් කරයි කියලා. ඒ කියන්නේ ඔයාට අර දැන් හෙඩ ප්‍රොඩක්ෂන් එකක් කරනවා නම් ඒ ප්‍රොඩක්ෂන් එක කරන්න ඔයාගේ අර හිස්ටරි එක ඕනේ. මාර්ගය ඕනේ ඒකින්ද. හරි මම මේත් එක්ක හිතරවා අපි පොඩ්ඩක් යන් කියලා ඔයාගේ අලුත් ප්‍රොඩක්ෂන් එක ලස්සන මියුසික් වීඩියෝ එකක් කරලා තිබ්බා. අපි බැලුවා. ඒක හින්දාම තමයි අපි ඔයාට මෙතන ඉන්වයිට් කරන්න හේතුව. අපි කතා කරමු වේහාස ගැන. වේහාස හැදෙන්නේ ඒකත් ඉතින් අර කිව්වා වගේ එක්ස්ප්‍රෙෂන් එක තමයි මුලින්ම ඔක අර හිතලා කරන වැඩක් නෙමෙයි ඇත්තටම. ඉතින් ආර්මි පොඩි තැනකින් ඕන නිර්මාණයක් පටන් ගන්න ඉඳලා අපි කොච්චර දුර ඒක තල්ලු කරනවාද, ඒ කලාකරුවට කොච්චර ඒක ගෙනියන්නද පුළුවන්ද කියන එකත් එක්ක තමයි ඉතින් ඔකේ එන්ඩ් රිසල්ට් එකක් තීරණය වෙන්නේ. ඉතින් මට ඇත්තටම ඔකේ මෙලඩි එකක් තමයි මුලින්ම එන්නේ. මෙලඩි එකත් එක්ක ඊට පස්සේ මම වචන ටික මට ලියන්න අපේ නිපුණිට කතා කරන්න
කරන්න නිපුණි හේරත්ත ඉදිත් සාමන වැඩකට බැස්සත් පුල් එෆට් එක දාන මනුස්සෙක් ඉතින් මං ඒ වගේ කට්ටියත් එක තමයි ඇත්තටම වැඩ කරන්න එකතු වෙනවානේ එහෙම කට්ටිය අර පොඩි මේකක් තියෙනවා නේද කෙමිස්ට්‍රි එක ඇත්තටම හොඳ ඇත්ත එක තව ගීත කීපයකුත් නිර්මාණය කරලා තියෙනවා එන්නත් තියෙනවා ලියන පැත්තේදී ඒ කෙමිස්ට්‍රි එක මාර මේ හොඳ තැනක තිබ්බා ඉතින් ඊට පස්සේ අපි දෙන්න ඔක දවස් ගානක් ඔක ලිරික්ස් කරලා ඒ කියන්නේ ඔක ලිරික්ස් කරද්දි එහෙම මේ කු ස්ටෝරි එකක් හදාගෙන එහෙම කරපු එකක් නෙමෙයි මට ඕන එක්ස්ප්‍රෙෂන් එක සහ ඉමෝෂන් එක අපිට ඕන විදිහට අර ඔක තියෙනවානේ මාර පර්සනල් දෙයක් ඒ කියන්නේ ක්‍රියේටිව් ආර්ට්ස් කියන්නේ කලාකරුවෙගේ ප්‍රකාශනය ඇවිල්ලා මාර පර්සනල් දෙයක් ඒක අර නිකන් තමන්ගේ ඇතුලේ තියාගෙන කරන දෙයක් ඒතකොට ඒ වගේ ප්‍රකාශනයක් ඉතින් හොඳ ටීම් එකක් නම් ඔක ඉතින් දාන පොහොරත් එක්ක ඔක තව දල්ලනවා වගේ දෙයක් වෙනවා ඉතින් නිර්මාණය තව එන්න හොඳ තැනකට එනවා මට ඉතින් සම්පූර්ණ අදහසක් තිබ්බ සින්දුව මොන වගේද වෙන්න ඕනේ සහ ඒකේ කතාවත් මම ලිව්වේ හින්දා මම දන්නවා මේ වගේ එකක් තියෙන කියලා ඊට පස්සේ ඒකට එකතු වුණ කට්ටිය කතා කරොත් අපේ ගයිෂුට තමයි මම මුලින්ම කතා කරන්නේ ගයිෂු නිමාන් සෂේනේ ඒ සෙට් එක එයාලගේ සෙට් එක සහ මගේ වෙනම ඉන්හවුස් ඉන්න පොඩි කියන්නේ ළඟම සෙට් එකක් ඉන්නවා ඉතින් අපි සෑහෙන මාන්සි වුණා කියන්නේ ඔගේ ගොඩක් දේවල් තියෙනවා අපිම ඩිසයින් කරලා කරපු දේවල් ඔගේ පත්තර තියෙනවා ගොඩක් දේවල් තියෙනවා මම ඇත්තටම හිරුෂාන් අයියාව මතක් කරන්න ඕනේ අපේ ඇක්ටර් හිරුෂාන් හෙට්ටිආරච්චි එයා මුලින්ම මම තෝරගද්දිත් ඒ වැඩේට මට ඇත්තටම එයා දැක්කම මට තේරුණා කියන්නේ මගේ ඔළුවේ කැරක්ටර් එකක් හිටියානේ වේහාස කියන කැරක්ටර් එක මොන වගේද කියන්නේ ඕක ඇත්තටම වේහාස කියන එක ලිරික්ස් වයිස් ගත්තොත් ලිරික්ස් වල යන්නේ ඔය ස්ටෝරි එක නෙමෙයි ලිරික්ස් වල යන්නේ මේ දෙන්න අතර තිබ්බ S2 හම්බෙලා ඉන්න මොමන්ට් එක මොන වගේ දෙයක් කතා කරයිද වගේ තැනක තමයි තිබ්බ එක නේ ඒකත් අර හිත ඇතුලෙන් වගේ වෙන දෙයක් ඉතින් ඔගේ කතාවට එනකොට හිරුෂාන් අයියාව සිලෙක්ට් කරගත්තෙත් මගේ ඔළුවේ තිබ්බ කැරක්ටර් එකම සහ එයාගේ හැසිරීම අනම්මනගේ ඔක්කොම ගොඩක් එයා අර නැචරලි අර කැරක්ටර් එකට පොඩ්ඩක් සමාන මිනිස්සෙක් ඉතින් යාර මම අර ස්ක්‍රිප්ට් එක දෙනකොට එයා කිව්වත් එයාට මාර ලේසි මේක කරන්න සහ එයාගේ නැචරල් විදිය කියන එකත් එක්ක දේවොත් එක්කම නිපුණි මේලා කියන කැරක්ටර් එකට ගන්නවා නිපුණිය එයාට හොඳ රැක් ගන්න පුළුවන් කරලා තියෙන වැඩ කීපෙකුත් තියෙනවා ඒ වගේ හොඳ දේවල් කොහොමද ඒ කියන්නේ ක්‍රියේටිව් සෙට් එකක්ම හරියටම සිලෙක්ට් කරගත්තේ කොහොමද වැඩේට එහෙම හිතලා ක්‍රියේට් කරගත්තා ඔය ගයිෂුව හම්බෙන්නේ කොහොමද මට මගේ කලින් වැඩ හරහා මතක් කරන කාලරේකා දුරාවාරේ ඒ මියුසික් වීඩියෝ දෙක ඩිරෙක්ට් කරන්නේ මාත් එක්ක නිෂාන් අයියා නිෂාන් අරංගල එයා තමයි ඒ වැඩේ මූලිකත්වය අරගෙන ඒ වගේ මියුසික් වීඩියෝ එක පැත්තෙන් මේ මහන්සි වෙන්නේ ඉතින් එයා හරහා තමයි ගයිෂු හම්බෙන්නේ ඉතින් ගයිෂු ඒ වැඩ දෙකම කැමරා කරන්නේ ගයිෂු කරේ ඉතින් මම මේ වැඩේදී මේ නිෂාන් නෑ දැන් ලංකාවේ ඉතින් මම මේක තනියෙන් කරන්න මට ඕන වුණා ඊට පස්සේ ඉතින් ගයිෂුට කතා කරලා එයාත් වැඩේට කැමති වුණා ස්ක්‍රිප්ට් එකයි ටික කතා කරාම වැඩේට කැමති වුණා අනිත් පැත්තෙන් අපේ ඒ දේවල් අපි හදාගත්තා මේ කතාව මෙහෙම කතාවක් ජර්නලිස්ට් කෙනෙක් ගැන යන්නේ ඔහොමම කියලා හදාගෙන ඉතින් මම දන්නේ තෘප්තිමත් වෙන්න පුළුවන් තැනකට ඇවිල්ලා මම ඒක එලි දැක්කුවා කියලා මං හිතනවා ඕ හොඳ තැනක තියෙනවා මම මේකේ ලොකුවට මීනින් එක කියන්න ඇත්තටම කියන්න කැමති නෑ හේතුව තේරුම් ගන්න දෙන්නේ ඕ ඒ කියන්නේ ඒක නෙමෙයි ඇත්තටම නිර්මාණකරුවෙක්ගේ වැඩේ මම හිතන්නේ මගේ ප්‍රකාශනය මං කරලා දාලා තියෙනවා ඒක මොකද ඒක තේරුම් ගන්නවා නම් තේරුම් ගන්න පුළුවන් ඩීටේල් ඕන තරම් තියෙනවා සහ මම වෙනම වෙබ්සයිට් ලින්ක්ස් වගේකුත් දාලා තියෙනවා වැඩි මොනවා හරි යාලට බලා ගන්න ඩීටේල් ගන්න ඕන මියසික් වීඩියෝ එක ඇතුළේ ක්ලෝස් ගොඩක් ඉතුරු කරලා තියෙනවා ඔව් ඒකත් එක්ක මේ කියන්නේ මියුසික් වීඩියෝ එක එක්කනට දකින්න පුළුවන් එක විදිහට අනිවාර්යෙන් එතකොට අපි මෙතනදී ඒකට හරි ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙන්න කිව්වොත් එහෙම ඒක මාත්‍යකට ඒකන මගේ ඉන්ට්‍රිපිටේෂන් එක මෙන්න ඕනි කියලා එක්කුත් නෑ ඒක බලන එක්කෙනාගෙන් වෙන එකක් එනවා නම් ඒකත් හොඳයි හැබැයි මං හිතන එකම කවට හරි නිකන් ඒකම නිකන් එහා පැත්තෙන් දෙන්න පුළුවන් ඒක මරු ඉතින් තවත් ඒ මචං ඒ කියන්නේ සාමාන්‍ය මියුසික් වීඩියෝ එකක් නාඩි 4ක 5ක විතර මියුසික් වීඩියෝ විතරක් කරන්නත් නේ ෂෝට් ෆිල්ම් එකකට වගේ අදින්න හිතුවේ ඒකේ කතන්දර එන්නේ සින්දුව විනාඩි 4 හරි 5 හරි නම් අර ඒකට ලිව්ව කතාවක් නෙමෙයි මගේ ආව අයිඩියාස් ටිකත් එක්ක මම ඉතින් ලියාගෙන ඔක ගියා ලියාගෙන කිව්ලා දැන් ඔය ගයිසුලත් එක්ක කතා කරනකොට අපිට පේන්න ගත්තා මේක මේ විනාඩි 5කට කොටු ගන්න බෑ සෑහෙන දේවල් එහෙම වුණොත් මිස් වෙනවා ඕක තවත් දිගට කරනවා නම් කරන්න පුළුවන් ඉතින් ඔක්කොම බලපාන බජට් එක නම්මන ඔක්කොම දේවල් එක්ක තමයි ඔය ගානට සීමා කරේ විනාඩි 5කට කොටු කරන්න බෑ කියන එක අපිට තේරෙනවා ඊට පස්සේ මම ඩිසයිඩ් කරා හරි අපි එන ෆුල් මේක මේ විදිහට ගහමු මම මුල ටිකට මට හිතුණා ඉතින් මම අර ෆිල්ම් මියුසික් කන්සෙප්ට් එකට පොඩ්ඩක් ආසින්ද ඒකට ළඟ පොඩි නරේෂන් එකක් එක්ක මොකක් හරි මියුසිකලි එහෙම කතාවක් පෙන්නනවා කියලා ඉතින් කලින් කරපු මියුසික් වීඩියෝස් වලට සාපේක්ෂව වෙනස් විදිය වැඩක් වුණා කියලා හිතනවද? ඔව් මම හිතන්නේ මම කරන වැඩේට මම හිතන්නේ ඒක අලුත් වෙනවා එහෙම වෙන්නත් ඕනේ. එහෙම වෙන්නත් ඕනේ. ඔව් එහෙම වෙන්නත් ඕනේ. හරි ආටිස්ට් කෙනෙක් එළියට එන්නේ නැහනේ එකම වැඩේ ආය කරනවනේ. ඕ ඒ කියන්නේ ඒක එකම වැඩේ කරනවා කියන එක ගොඩක් දේවල් එක්ක ඩිපෙන්ඩ් වෙනවානේ. ඒ කියන්නේ මම ඇත්තටම පබ්ලික් ඔපිනියන් එකකට ආර්ට් කරන මිනිසෙක් නෙමෙයි ඇත්ත කතන්දර. ඒ කියන්නේ මම මගේ ප්‍රකාශනය කරනවා ඒක දවස් අවසානයේ මම එළියට දානවා ඒක ඉවර වෙන තැනකදී ඉතින් එතකොට මම ඊළඟ වැඩේට යද්දි අරක සම්පූර්ණ මගේ ඔළුවේ නෑ. ඉතින් මම ආයි අලුත් වැඩක් කරන්නේ මගේ ෆ්‍රීඩම් ඔෆ් ස්පීච් එක මට තියෙන්න ඕනේ. ඔයාගේ කලින් වැඩ ගැන කතා කරද්දී අපි මතක සොයා ගැන කතා කරනවා. ගෙවුණුවතීතක නුඹේ කතා ඇසෙනවා මෙදා නොහෙළුවතන් නොහේ
මතකසයා ගැන කතා කරද්දී ඒවාගේ කරයගේ ටර්නිින් පොයින්ට කුණත් ඒකත් හොඳ ප්‍රශ්නයක් අහන්න පුලන් ආරිස් කියනගේ ගැන ටර්නිින් පොයින්ට එකක් උනාද කියන එක ටර්නිින් පොයින්ටක් කියන එක මට පෞද්ගලික හිතන්නේ නෑ ටර්නිින් පොයින්ටක් වුණා ගෙන හේතු ඇවිල්ල ඔක එලියම් බලන්න කාටහරි හිතන්න පුලන් ඕක මිලියන ගනක් වියස් කියල්ල තියෙන ස්ටට්ක් මෙම එක ජනතාවක් වැලඳගෙන තියෙන ගැන ෝඩියන්සක් වැලඳගෙන තියෙන නැත්තනයකට කමෙන්ස් තියෙන මටත් ප්‍රයිවට් මසේ ජලදන වගේ මහිරුට ගොඩක් ප්‍රතිචාර තියෙන ෝඩියන්ස එක වැලඳගෙන තියෙන ඒක නරක්න ඒ ඇත්තම හොඳ දෙයක් නිර්මාණයකට එම ෝඩියන්ස ඇකින්නන එක තවත් හොඳ දේ ඇවිල්ලා මන්දකින්න ගොඩක් තෝට්ස් තිබ්බ කට්ටිය හෙම කරගන්න ගිහිල්ල හෙම කරගෙන නෑ සිින්දුව හින්ද කියනක ගොඩක් මහිරුට ඇවිල්ල තිබයි වගේ මසේජස් මටත් එකක් ඇවිල්ල තිබයි වගේ ඒ වගේ තැනකට නිර්මාණයක් කතා කරා කියන එකම ඇතරම් බලොත් මට ටර්නිින් පොයින්ටක් කියන එක නෑ මොකද හේතුව ඇවිල්ලා ටර්නිින් පොයින්ටක් කියන එක මගේ ලයිෆේ මං ඒ වගේ එකක් මං කලින්කුව වගේ එක මාර ප්‍රයිවට් දෙයක්නේ මට නිර්මාණ කරන කියන මාර පර්සනල් දෙයක් එතොර පර්සනල් දේ මං පබ්ලි කොපීනියන් එකක් හින්දා ඒක නිකං වෙනස් කරගන්න මං බැරක් ඔන්න ඔපීනියන් හිදගෙන මට ගොඩක් මසේජ තියෙන මතක සහවගේ එකක් දාන්නකෝ ඒවගේ දේවල නම එකන් සමාර දෙවල් බලන බැලුවට මන් දවසාසානය ඔය පබ්ලි කොපීනියන් එකට ඕන ආට්ටක්ම කරන්න කත අන්නත්තන්න එතන ටර්නිින් පොයින්ට සමරට එන්න පුල මකොද ම පොඩි කාලන මියසික් කරන්න හිතපු විදිරන ඊට පස කරන්න ගන්න ම ඊට පස පබ්ලි කොපිනිය හොඳ මුදාහරන වාට අම්ම තාත්තා හරිවාගේ වයි් හරි වේවා වාට ලම් දරුවන්න දරුවෙක් හරි වේවා එයා ගැන තියනවට පර්සනල් කනෙක්ෂන් ඇතියනන ඒ මිනිසු ගැන් වා කන කෑමක වේවා මොක්කරි එතවට ඒවගේ දෙයක් වාට මැටවෙන් නෑන පබ්ලි කොපිනියනයක් ඇතරම විල ඒ කටිය හොඳ කිවත් නරක කිවත් අරකවා ඒ කටියත් එක තියෙන සම්බන්ධතාව පාත්තගෙන ඒ වගේමතම මට මියසික් එක තියෙන ගණුදන්න මම ඒක දිගටම කරගෙන යන මගේ ආසාාව තියන්නේ මියසික් කිරීම පාඩිවන් ස්ටඩියක් ඇතුල් දලා මියසික් කරගෙන වනසේ එතට ඒක මම දවසවසානය එලියට දාන ප්‍රදර්ශනය කරන එකින් ඒකට ෝඩියන්සයක් වැලඳ ගන්න එක ඇතරම එක බෝනසයක් ඉතින් ඒ ඇතරම හොඳ අරම ටර්නිින් පොයින්ටක් දිරේ වගේ දෙයක් ගන්න නෑ විශේෂන් කෙනෙක් දිරාව දකිනට මට හිතුනා කතා කරන්න දිරනිය ආටිස් කෙනෙක් විදිර දකිනකොට කැමති වගේයක් කොහොම වචන්වා ඔයාගේ නම වාගේ නම ස්රහින් ලේබල්ලක් ගන්න දුන්න හොනවගේ තැනකදවායක පලේස් කරන කැමති ලේබල් කදම මෙහෙම කතාව කියන ගැන කොහම දෙන්ට වනේ වගේ කක් මියසික් ඇයිම මියසිකල්ට මෙචර පැශනයට හරි ඇයිම මියසික්කන්න මෙචර කැමති කියන එක අවත්හෙම මහිතන ගොඩක් පොඩි කාලේ පොඩි කියන්නේ සමන අවුරුදු හයක් හතක් විතර තේරෙන කාලීදං වගේ කියලා හිතුවත් ඒ මට චිත්‍රන්දින්න මොකක්ද හැකියාවක් තිබිල තියෙන කාලේ මට මතක කාලේද ම චිත්‍රන්දින හැබැයි මං කොලවල චිත්‍රන්දින්න කැමතින එහෙම පොඩි එකක් තිබිලා තියෙන අනිත් ඇත් කරට කරලා ඇති ඕවගේද එතර මං ගෙදර බිත්තිය තම චිත්‍රන්දින්න බිත්තිය සහ බිමාන්දින බිමාදින ඉඩ තියෙන්නේ කොහෙද මං උඩ නැගලා හරි චිත්‍රන්දින එකක් තියෙන් දැන්ඔය දැන් හිතද්දි එන්නේ කියන අපිට ඒ කාලෙක තේරුමන්න දැන්වාල තක් කරදි දෙම එක ගැන හිතද්දිමට හිත නැතර ඒ කාලෙමන් චිත්‍රයක් අඳින්ට ඇත්තේ කාරවත් පෙන්න්න නෙමෙන් මං ඒකත් එක්ක මට ඩිරෙක් ගණු දෙරුවත් තිබිල තියෙනන කත්තක මං ඇඳපු චිත්‍රමට මතක් වෙන ගැන අපේ ගෙදර පඩිපෙල යට තියෙන පඩිපෙල සෙට්ටන තැන තියෙන් ඔතන එක පාරක් මං ඇඳල තියෙන මේ මුහු දැතුළ ඒගැන ෆුල් මාලු පාට මාලු එහම ඇඳල මං ඕක ඇතුළට වෙලා ඉන්න එක දිහා බලවල ගැන කාඩත් එන්ඩ දෙන්නෙත් නෑ සමලාට මං එතන්ටලා ඉන්න අර මට නිකම්ම අර මුහුද යට ජීවත්වෙන වගේ ෆීල්ලක් එන්න එක එහෙන මාර නොස්ටයිජි කියන අතල්ලිතින් ඒවගේ තැන හිටිය ඕකම කාඩත් අරං ඇවිල්ලා එකන සමහරට ගෙදරට එකම ෝඩියන්සකිතින් අම්ම ඉතාත්තයි අම්ම අපච්චි තමයි එතවට සමහරට මල්ලිට හරි කාඩරිම පෙන්න්නට තිවීමගේ ඇඳපු මේක ගාල එතනින් හට දැන්න මං ඒකත් එක්ක වෙන මට ඩිරෙක් ගණු දෙනවා තියෙන් ඇතිව චිත්‍ර ඇඳ ඇති ඉන්නකොට මම දන්න එක තැනකද අපච්චි ගේනවා මන්දන්න යටත් මතකති කියලා අපච්චි ගේනවා එක තැනකද මේ එයා යාලුවෙක්ගෙන් හරි කාගෙන් හරි අරගේ ගැන විකුණන්ට සකන් හැන් කීබෝඩ්ඩයක් කියන ඒ අතර මටට ලොකු කීබෝඩ් එක චක්තර එකැන දැන් ගයොත් අයිට කීස්ගේ තියෙන එක ඕක ගෙන ම දන්න එතරම හේතු එක අප සංගීතය සම්බන්ධ කවරුත්න හැබැයි ගෙදර සිින්දු අහනවා අම්මට සිින්දු කියන්න පුළන් මේකක් තිබා ඉතින් අපචි සිින්දුවලට කැමති අර පොඩි කාලෙදම් මට මියසික් කියන ගැන සංගීත ගෙන හිලතින යසරේ මන් චිත්‍රාන්දින වැඩ ඕවා කරලා තියෙන ගැන එයා ඔයි කීබෝඩ් එක ගේනවා මම දන්න මොකක්ද හේතු යායට මොකක් හිතිලා ගෙනාවද කියන්නේ මට මතකත් නෑ හේතුවක් වුණේ ඒ ගේන්ඩ කියන ඉඩවසයක් ගෙනල්ල තිබ්බට පස්සේ ඕක ඉටස බැට්‍රි දාලා පාවිච්චි කරන යිති පාවිච්චි කරත් මංහෙම සංගීත හදාරලන යනන මං ඕක ගහන ඕක මහිතන් ටිකමට මතකන ම හරියටම ඩීටල් කියන්න මතකන එක කොහමරි මහිතන ඕකත් එක්ක මට ඒක මියසික් කල රස කියන එක දැනෙන්ට ගන්න මහිට හෙමීට චිත්‍රන්දිනක පැත්ත කලා මේකත් එක්ක ෆුල් වෙන එක ඉන්න ඉරසමට කාලයක් ඇද ඇහෙන ටියවන්ස් ගහන්න පුළුවන් කීබෝඩ්ගේ විශේෂන් කෙන හැද හෙමන මුකුත්තිගෙන ගන්න ඇතුව කනට ඇහෙන විදිර ප්ලේ කරන මොකක්ද මේ කියැනෙ
ට්‍රේනිින් එකන මේක තියන ඒක තියන මියසිකල් ිය කියන එක ගොඩක් අයට දින් තියෙන ඉදර ඇහෙන ටියවන්න එක මන් දන්න ඉති අන්න ඒවගේ ටර්නින් පොයින්ට ලයිෆේ ගැන ම චිත්‍රයන් ඉඳලා එහෙම ඉඳලා එක පාට මේකට සෙට්ටනවා කියන්න ඒක ඒවගේ ඇතරම ටර්නිින් පොයින්ට ලයිෆ කියන මන් දන්නෙත්න අරගේ කීබෝඩ්ඩක් ගෙනාව හේතුව එකන යාලට මං මියසික් කරවලා එහෙම මේකක් ගේ ඇති සමහරිට මේක මං ගහයි හරිම කර කියලා ගේ ඇති කීබෝඩ් මහිත නීරස කාලක් ඇති වෙන කීබෝඩ්ඩක් ගන්න ගත්තම හොම ගිහිල්ල ද කීබෝඩ් ඇතුළම මියසික් රෙකොඩ් කාන්න පුලන් ඒවතින්න ඒ වගේ මට යමහා එකක් මට හරියට මතකන මේ පියසාරයම කරි එතවට ඒක මම රෙකෝඩ් කරලා තියෙන ගහලා ඔහොම තම මියසිකල්ට ඇතරම ඒක ටර්නිින් පොයින්ට ඊට පස තමයි ඉතින් මං ඉගෙන ගන්න දේවලු යනම් මනන් එක මේ ලෙවල්ල කරාවකොතින් කතාව දිකට කියන්න ගත්තත් ඉතින්ක ඉවර යන්න තව තියනවා කෑලියෝක චප්ටස් ගොඩත් තියෙන එක චප්ට එක හරි මියසික් ප්‍රඩක්ෂන් ගැන කතා කරද්දේ එක කාටිස්ල අඩ කරන්න එක විදින්නේ එතකට ඔයාට අයිඩිය එකක් ආගේම මියසික් විඩියකට ඔය අයිඩිය එක අපවෙලා ඉඳං එක පෝස්ට් කරන තැනට යනකං කොහොමද වගේ බිහේවියක් මියසික් ප්‍රඩක්ෂණයක් ඇතුලේ මගේ බිහේවිය වරකිව්වා වගේම ඩෝන් ගාලා කොහෙන් හරි මෙලඩි එකක් එනවා ඉතින් ඔලොට ඒක දන්න ඉතින් කොහෙන් දෙන්නේ කිද්ද බන්ද දන්න ඒක උත්තරත් නැහැනේ පදලී වුණ අවස්ථාවක් තියෙනවා හැබැයි ගොඩක් දුරට මෙලඩි එකක් තමයි එන්නේ මෙලඩි එකක් ආවට පස්සේ ඊට පස්සේ ඒකට මම කන්සෙප්ට් එකක් හදා ගන්න එක්ක මගේ තියෙන ඉමෝෂන් එක ගොඩක් දුරට ඉතින් පර්සනල් එක්ස්පීරියන්ස් එකක් හරි මොකක් හරි ගොඩක් දුරට ඉතින් නිර්මාණකරුවෝ කාගේ වුණත් මං හිතන්නේ අනිවාර්යෙන් පර්සනල් එක්ස්පීරියන්ස් එකක් කොහේ හරි තැනක ගෑවෙනවා අනිවාර්යෙන් කාගේ හරි වෙන එක්ස්පීරියන්ස් එකක් Taman දැනගෙන හරි එහෙම මොකක් හරි මටත් ඒ වගේ මතක සවා හැදුනේ ඒවට හේතු තිබ්බා හැදෙන්න හේතු ස්ටෝරියක් අපි කියමු ප්‍රශ්න නෑ පර්සනල් ටික ඇත්තටම කියන්න කැමති නෑ හැබැයි ඒ කියන්නේ ඒක හොඳම කතන්දරය ඇවිල්ලා දැන් මතකසාවගේ සින්දුවක් ගත්තොත් ඒක ලියවුණ හේතුවක් තියෙනවා මට ඉතින් ඒක ලොකුවට කියන්න අවශ්‍ය නැහැ හැබැයි ඕකට දැන් ලොකු ප්‍රතිචාරයක් තියෙනවා එහෙම තියෙනවා හැබැයි තවටත් ඒකේ අර හරි මීනින් එක දන්නේ ඉතින් ඒක නිර්මාණය කරපු එක්කනම තමයි ඒකේ හරි මීනින් එක දන්නේ ගොඩක් කට එයාලගේ කැමති විදිහට තමයි ඇත්තටම මතකසාවගේ සින්දුවක් වුණත් අරගෙන තියෙන්නේ ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ ඒක එහෙම වෙන එක හොඳයි තවත් ඉන්ට්‍රපිටේෂන් එන එක හැබැයි මම ලිව්ව හේතුව ඒක නෙමෙයි ඒකට පොඩ්ඩක් වෙනස් මුලින්ම මෙලඩි එකක් එනවා එක්ක ඊට පස්සේ අපි මම පද ලියනවා එක්ක මාත් එක්ක කවුරු හරි සම්බන්ධ වෙලා ඒකට පද ටික ලියනවා මගේ බිහේවියර් එක ගත්තත් ගොඩක් දුරට මෙලඩි එක තමයි එන්නේ මෙලඩි එකත් එක්ක ඊට පස්සේ වචන ඇවිල්ලා ඊට පස්සේ සංගීත සැකැස්ම ඔකට හදලා ඔහොම තමයි මික්ස් ඇන්ඩ් මාස්ටරින් උත් මම මගේ ඉතින් ස්ටුඩියෝ එකත් ගොඩක් කලාට මම තමයි ඉතින් තනියම ඔය වැඩ ටික කරගෙන යන්නේ ඉතින් මාත් එක්ක එකතු වෙන පිරිසක් තියෙනවා ඔක කියන්නේ ගොඩක් වෙලාවට ඒ නිර්මාණය එන්නේ ඇත්තරම නිකන් එන්නේ කියන්නේ ඉබේට එන්නේ ඔකට මම කිව්වා වගේ ඩෝන් ගාලා එනවා මෙලඩි එකක් කොහෙන්ද කියලා දන්නේ නැහැ ඕ එන්නේ කොහෙන්ද කියලා දන්නේ එකට උත්තරත් නැහැ ඕකේ තව විදිහක් තියෙනවා දැන් අපි කමර්ෂල් එකක් වගේ මියුසික් කරනවා කිව්වොත් එතනට යම්කිසි අපිට මහන්සියක් දරලා ඒක එනකම් බලන් ඉන්න බෑ ඒ වගේ දෙයක් ඒ කියන්නේ මට මෙලඩියක් එනකම් හරි මට මූඩ් එකක් එනකම් හරි ප්‍රොෆෙෂනල් හරි අපි ඒක වෘත්තියක් වශයෙන් කරන තැනක ඒකට වෙලඳ වටිනාකමක් හරි මොකක් හරි එහෙම එන තැනකදී අපිට මං හිතන්නේ මට මෙලඩි එකක් ඔට්ටෝ වෙනකම් බලන් ඉන්න ටයිම් නැහැ ඕවා දවස් දෙකෙන් තුනෙන් සාමාන්‍යයෙන් කමර්ෂල් එක වගේ මියුසික් කරන්න ඕන එතකොට ඒ වගේ තැනක් ඒක සම්පූර්ණයෙන්ම වෙනස් කතාවක් ඕකේ ඉන්ට්‍රස්ටිං ස්ටෝරියක් තියෙනවා කියන්නේ මං හිතන විදිහක් තියෙනවා ඒ වගේ නිර්මාණයක් ඒ කියන්නේ මම ඇත්තටම අර පොඩි කාලේ අර මම පේන්ටින්ග්ස් කරපු ඒ වගේ තමයි ඩිරෙක්ට් මං ඒකත් එක්ක කතා කරගෙන යනක හොම ඕක රිලිස් එකකට එන්නේ නිර්මාණය කරණය කරන මම යාට ට්‍රීට් කරන එක විදිහර මට එන ඉමේජිනේෂන් ඇත් එක්ක ම එක ෆුල් ඒක වෙන තැනක තියාගෙන කරන්න ඇතනවර කමර්ශ එක්කට මියසික් කරනවා කියනක සම්පූර්ණ වෙන කතන්දරයක් ඒක වෙනම් මේක වෙනම ඒ විදිහකට කර මේකට ෆුල් මම මට ඒ මූඩ් එක එනවා ඒන එකත් එක්ක මම ඒ ඇතුල ජීවත් යනවා එතොට මං එකට ට්‍රීට් කරන විදිහත් තියෙනවා බේසිකල අපි මනුස්සෙක් එක් ආශ්‍රය කරනවා වගේ එකක් තමයි කියන්නේ සරමංවාට රෙස්පෙක්් කරනවාද ඒක උඩ වාමට කොච්චර මේකක් දෙනවාද කියන එකත් එක් උඩර අපි ඒක නිකන් අර මනුසේ අපි පාවිච්චි කරන්න සාමන්නේ අපිට ඕනෝන විදිහට පාවිච්චි ඒ වගේම තමයි මියුසික් කියන එකත් ආර්ට් වගේ ආට්නෙම තමන් කරන හොන්ද එහෙම ඒක නිකං පාවිච්චි කරනවාගේ දෙකට මක රෙස්පෙක්ටක් තියෙන් නොන මට ගොඩක්ම ආට්වගේ සබ්ජෙක්ටයක් අනිවර රෙස්පෙක්ටක් තිබිය යුතුයි ඒක කරනවනම් හේතු ඇවිල්ල ඒක දන්න අපි කොහෙන් දෙන්න කියලා අදන්න ගෙන එක හොයාගෙනවත් නැති දෙයක් කියන්නේ මොකක්ද කියන එක අපේ පුලෙන් එන දෙයක්න එක එකත් පුල මිනිසුන්ට විතර එහෙම තැනක ඉඳගෙන මංගෝක කරගෙන ගිලෝගේ රිලිස් එක කියන එක චරම ඉම්පෝර්ට් දෙයන්නෙම හේතු ඇවිල්ලා රිලිස් එක කියන ඒකත් එක්ක ම ඉඳලා මට ඇත් එක්ක තියෙන ඒක දැන් ඉවරයි වගේ හිතන තැන ඇත් එක්ක තිබ සම්බන්ධකම ඉවර වෙන්න මට ඇත් එක තවදුරට කතා කරන්න දෙයක් නෑ වගේ හිතන තැනක් එනවා කියන්නේ ඒකට ට්‍රීට් කරලා එක තැනක් එනවා අපි අතාරින් හරිතන අදර කියලා සැචුරේට් ඒකන එයාට ඊට පස්සේ එක නිදහසේ
යාට ඉන්ඩ දෙන්න ඕන වගේ එකක් තියෙනවාර අපි බලපෑම් කරන්න යන්නද ඒ වගේ තැනක තම ම රිලිසයක් කරන්න ගැන ම පෙන් ගෝල්ලයක් කොලුව තියාගෙන මියසික් කරන්න නෑ මේක හෙට රිලිස් කරන ඊළඟ මාසමන් සිින්දුවත් දාන්න ඕන එහෙම තැනක නෑ එහෙම වැඩ කරන කටන්න කිසි ප්‍රශ්නයන්න තමන්ට ඕන දිර වැඩ කරන්නල මට එතනිදම් හරි අමාරුයේ වැඩ කරන්න ගැනමට කරදරයේ වැඩ ම කරන්න ඇත්තෙක් මේක හුවමාරුව කරගන්න හුවමාරුව කරගෙන යා එතනින් හට මට හිතනාන මෙයාට මෙතනින් හට තනීම යන්න පුළන්ගේ තැනක් ආහම ඇතරම රිලිස ඊට පස්ස තම රිලිස් එක්කට යන්නේ මගේ ප්‍රකාශනයමන් කරලා ඉවරයි වාලා අහනවනම් ආලවලන්ට යාලා ඒකට හොඳ නරක ඕන එකක් එන්න පුලන්ති වැඩේ සම්පූර්ණයම කම්පලිට් කළ තමයි ඔහු අනිවාරය කියන මං කරන වැඩ ඇතුළ ම උල්ම තෘප්තිමත්නම් ඒක මට අනුව ඒක සාර්ථක නිර්මාණයක් කියලා හිතන තැන තමෝගේ හොඳ මේ ගනිතක ගැන තව නිර්මාණ තියෙනගෙන ම අපි උදාරණයක් ගත්තොත් දැන් වේහා සාරි මතකස හරි කාලරේ හරි ඕට කලින් කරපු නිර්මාණත් තියන මන් සමහරයට තාම රිලිස් කරලන එම නිර්මාණ තියන සමහරය තියන හරික්මට රිලිස් කරන අර නිර්මාණත්තක මට තව කතා කරන්න දේවල් තීරවාගේ එකක්තම මට ෆීලන ගෙන යාලත්තක තව ගණු දෙනුවක් තියෙනවාමට තින් ඒකත් පිලිස් කරන දැනට විල්ලන වගේ සිදුතින් ඔහොම එකක් තියෙන ඇති දවසවසානඉතින් බිහේවියක ඔය විදිහයට තමයිඉතින් යන්නේ මගේති ප්‍රමිතියක් ඇතුව කලාව කරන්න ඉතින් උත්සා කරනවා එතක්කම දැන් අපි මේ පොඩ්කාස්ටක් කරන්න හේතුව දැන් වේහසගේ ප්‍රඩක්ෂන් අපිත් දෙක්ක නෙක්ස් ලෙවල් එක් තියෙන වගේ තව ඕනතරක් සිදු තියෙනවා පෑර පිරිච්චක පැත්තෙන් බැලෝති 1 මිලියන් 2 මිලියන් 3 මිලියන් නැති වෙන්න පුළුවන් හිතන ඉදිර මාසෝඩියන්සක තියෙනවාද ආට්ක දකින දී පොඩි ප්‍රශ්නයක් නැතම් ආහිතනද මේ යන දිහරි කිය මෙහම ඕක හන්න පුල මංහිතන්නේ නිර්මාණකරුව කමාරු දාන්න පුළුවන් ප්‍රශ්න ගැන්න හන්න ෝඩියන්ස කරමකද ඇවේ ෝඩියන්ස එක මංගේන වාගේ ෝඩියන්සකනේ මාසෝඩිය කියන බහුතර හරිද බහුතරය නෑ ඕක ඕඩියන්ස එකට ඇගිල් අදදික් කරන්න බෑ පලනික ඕගේ නිර්මාණවලට තැනක් නැත්තන තියෙනවා ලෝක එකන අපිත බේසිලහන පරිකල්පනය පාවිච්චි කරන්න පුලුවන් නිර්මාණ ඇයි ජනතාවතරට යන්න වගේ එකක්න ඔයහන් පරිකල්පනය පාවිච්චි කරන්න පුළුවන් නිර්මාණ ඕන තරම් බිහි වෙන නැත්තන ඒවට ෝඩියන්සෙකු තින්න නැත්තන අපි ගත ඉන්ටස්ටලාවගේ මූියකට ෝඩියන්ස ඇන්නත්තන ඉන්න ලංකායිගතත් කූම්ියෝ වගේ ටෙලි ඩ්‍රාම එකට ෝඩියන්සක් හිටිය ඉන්න ඉතින් නිර්මාණකරුවක් දිහට මම කොහොමත් ඒ වගේ තැනක ඉන්න නෑ ගැන මගේ සිින්දුවක් ට්‍රෙන්ඩිං යයිවද්ද ඒ දෙවල් මංගොලුවෙන් අයින් කරලා තියන්නේ ගැන මටම බලාපොරත්තු වෙන්නත් බෑ ගැන මගේ ප්‍රකාශනය කරලා දාන මට ෝඩියන්ස එක මොනවා එකට කියයිද කොහොමද ඒ වගේ තැනක ඉඳම් ම ඇතරම් කලා කරන්න කැමතිත්න ඒ වගේ තැනකින්න අරවගේ නිර්මාණවලට තැනක් තියෙනවා හැබැයි ඒ අපි කැමැත්තෙන් පිළිගන්න ඕන නී ෝඩියන්සයක්කින්නේ ගොඩක් දුරට එකැන ඒක බහුතර මතය වෙනවා කියන්නේ එහෙනම් ඒක චේන්ජෙන් ඕන වෙන දේවල්ටියක් එන්න කලින් රටේ පාලන තන්ත්‍රය හිතන් ඔක්කොමටික වෙනස්සේ වෙන්නමක අපි දන්න බහුතර මතේ මොන පැත්තද තියෙන්නේ කියලා එක ගැන කතා කර කතා කරන්න අවශ්‍ය නෑ ඒ වගේ දේව ඒක දවසත් දාගන්න කතා කර ඔය ටොපික් සෑහන කතා කරන්න පුල ගැන ඔකට ඔක ලිහාගන්න ඕන එක හරියටම වැලුවත්තේ ගැන හරියට ලිහාගන්න නැත එක පැත්තකට බෝල පාසුනොත් ඕක වෙන ආර්ථයක් එන්න ඉඩස කට්ටියෝක වෙන විදිහකට ගන්න මට කියන්න ඕනේ අරවගේ නිර්මාණවලට තැනක් තියෙන එක පොඩි නීෂෝඩියන්සයක් එක නීෂෝඩියන්ස තියෙන්නේ ඒක ඉතින් කලාකරුවා කැමැත්තෙන් බාරගතයුතු මහිතන කලාව කරන මනුසේ මොලයක් ඇතුවනේ කලාව කරන්න ඉතින් එහෙම දන්නඇතුව කලාව කරන්න කියලා ම හිතනවා ඒක මේ අයිඩියක් තියෙනවා කියනක ඕක පරිකල්පනය පාවිච්චි කරන ෝඩියන් ඕක ෝඩියන්සකට වරත්දක් කියන්න බැරි හේතුවයිලා ෝඩියන්සක කියන්න ඇවිල කලාව කන්සියුම් කරනකට කලාව ක්‍රියට් කරන කටිය නෙමේ එතර ෝඩියන්ස කන්සියුම් කාන්නේ රටේ බහුතරයක් කලාකරුවන්ගේ නියෝජන වෙන නිර්මාණ හරයාලා එලි දක්වන නිර්මාණ වෙන්න පුල එක ෝඩියන්සකට බ්ලේම එක දාන්න බෑ කියලා කියන්න එනම් ඒ වගේම කලාකරුවට තියෙනවාද කියන එකත් ආපහු වෙන ගැන ඒ වගේ නිර්මාණ පරිකල්පනය පාවිච්චි කරන්න පුළ නිර්මාණ කලාකරු එහෙනම් දාන්න ඕන වැඩි වැඩියෙන් දාන්න ඕන මිනිසුන්ට එතකොට සමහරට මෙයා ඕක සෑහන්ඩ ගැට ටිකක් තියෙනවා ලිහාගන්න ඒකන ඒ වගේම කලාකරුවට තියෙනවාද කියලා අපහු අනි පැත්තර ප්‍රශ්නයක් අහන්නත් පුළ ඉතින් ඕක ඔහොම ඇවිල්ලා බලන්ඩ ඕන දේවල් ටිකක් තියෙනවා එකනේ රටක කලාව කියන එක හැමවෙලෙම සමාජයක් ඉගෙන සොසයිටියක පුළුවන්තරම් ඉස්සරහට තල්ලු කරන දෙයක් වෙන්න ඕනේ පරිකල්පනය ඇති ඒ කියන්නේ පරිකල්පනය පාවිච්චි කරන්න බැරි මිනිස්සු බිහිවෙන්න ගත්තොත්නේ ඔය රොබොටික් වගේ තැනකට එනවා ඒ කියන්නේ මිනිසුන්ට ඉමේජිනේෂන් පාවිච්චි කරගන්න බැරි මට්ටමකට ඔක එන්න පල්ලෙහාට ආව එකක් තමයි අපි අර කලින් කතා කරපු ඒවත් එක්කක් තියෙන්නේ. එතකොට එහෙම හැම වෙලේ ඒ කියන්නේ කලාව විසින් සොසයිටිය කියන්නේ සමාජයක් හැම වෙලෙම ඉස්සරහට ගෙනියන්න ඕනේ පරිකල්පනය අතින් කියන එක. ඒතොර පරිකල්පනය අතින් ඉස්සරහට ගෙනියනවා නම් ඒක ඔඩියන්ස් එකේ අර කිව්වා වගේ වැරද්දක් නෑ. ඒක ඒ වගකීම එන්නේ කලාකරුවන්ට එන්නේ. රටේ ඉන්න කලාකරුවෝ බහුතරයක් කරන්නේ මොන වගේ කලාවද ඒක තමයි බහුතරයක් මිනිස්සු වැළඳගන්නේ මොකද යාලවනේ පේන් ඕකේ ඊට පස්සේ එන මේක ආපහු එන කලාකාරයාට කලාකරුවා කොහොමද පරිකල්පනය පාවිච්චි කරන්න පුළුවන් විදිහේ නිර්මාණ එළියට අපි කියනවා වගේ ඒ වගේ නිර්මාණයක් කොහොමද කලාකරුවෙක් ඇත්තටම කරන්නේ ඉතින් කලාකරුවගෙන් කලාකරුවාටත් වෙනස්. ඒතකොට එයා ඒකත් සාපේක්ෂ වෙනවා එයාලා ඒ කියන්නේ එයාලා කලාව නියෝජනය කරත් අපි දැන් ඊට පස්සේ එනවා එයාලගේ වගකීමක් කියන එක ඕක එයාලගේ වගකීමක් විදිහට ආවත් ඕක කලාකරුවෝ වැඩේ කරන්නෙත් ඇවිල්ලා එයාලගේ තියෙන බුද්ධි මට්ටම
අනුව සහ එයාලට ක්‍රියේටිවිටි කොච්චර දුරට පාවිච්චි කරන්න පුළුවන්ද යාලගේ බවුන්ඩරිස් කොච්චර දුරට තව තල්ලු කරන්න පුළුවන්ද කියන එකත් එක්ක උඩ. එතකොට ඕඩියන්ස් එක සහ ඕක අතර ඇත්තටම ඔක දෝලන වෙනවා වගේ දෙයක් තමයි වෙන්නේ. ඉතින් අර කිව්වා වගේ ඒ වගේ නිර්මාණ වලට තැනක් තියෙනවා. නැත්තේ නෑ. හැබැයි මාර පොඩි තැනක් ඒක බහුතර මතයට එනවා කියන්නේ ඒක වෙනස් වෙන්න ඕන තැන් වෙන දේවල් ටිකක් තියෙනවා සෑහෙන. කියන්නේ අපි ගත්තොත් එහෙම ලංකාව කියන්නේ දියුණු වෙමින් පවතින රටක්. ඒතකොට දියුණු වෙමින් පවතින රටක් ඇතුලේ අපේ ප්‍රයොරිටි ලිස්ට් එකේ ආර්ට් ඇන්ඩ් එන්ටර්ටේන්මන්ට් ඒ කියන්නේ එක්කෝ කලාව රස විඳිනවා වගේ දෙයක් අපේ තියෙන මාර යට තැනක තියෙන අපේ ප්‍රයොරිටි ලිස්ට් එකේ උඩ නෑ. මිනිස්සුන්ට ඊට වඩා දේවල් ඇත්තටම තියෙනවා. එළියට බැස්සම පේන්න තියෙනවානේ. බේසික් නීඩ්ස් කන බොන එක, ඇඳුම්, ප්‍රවාහනය, හෙල්ත්, ඉසට නිවසක් හරි මොකක් හරි ඒ දේවල් ඇචීව් කරගන්නේ හරිම අමාරුවෙන් ලංකාවේ සාමාන්‍ය මිනිස්සෙක් මම කියන්නේ බහුතරය ගත්තොත්. ඒ වගේ තැනක බලාපොරොත්තු වෙන්න බෑ කලාවට අර වගේ තැනක් එයිද කියන මම කිව්වේ එහෙම වෙන්න නම් රටේ වෙනස් වෙන්න ඕන දේවල් ගොඩකුත් තියෙනවා. ඉතින් මේ පැත්තෙන් පිටරට ගත්තොත් එහෙම අපි හිතමුකෝ මෙහි ඉඳන් ඕස්ට්‍රේලියා ගිහිල්ලා පාර්ට් ටයිම් කරන එක්කෙනෙක් කියලා. එයාට කාලයක් ගියාට පස්සේ වාහනයක් අරගෙන ගයක් දොරක් අරගෙන ඒ බේසික් නීඩ්ස් ටික කොහොමද එයාට කවර් වෙනවා. ඒතකොට එයාට ආර්ට් ඇන්ඩ් එන්ටර්ටේන්මන්ට් වලට වියදම් කරලා හරි කොහොම හරි ඒක එයාගේ ප්‍රයොරිටි ලිස්ට් එකේ උඩට එන එයාට වෙලාවක් තියෙනවා. ඕකේ හොඳම උදාහරණය ඒ කියන්නේ අපි ඉස්සර ගතත් ඒ කියන්නේ කලාවක් රස විඳින්න ඇත්තටම ලෙෂර් ටයිම් එකක් තියෙන්න ඕනේ මිනිස්සෙක්. ඒ ලෙෂර් ටයිම් එක නැති වුණ ගමන් කලාව හරියට රස විඳින්න බෑ කියන එකයි මගේ අදහස ඇවිල්ලා. කියන්නේ අද සොසයිටි එකට තියෙන ලොකු ප්‍රශ්නයක්. ඔව් ඒ කියන්නේ අපිට වෙලාව කියන එක සෑහෙන්න මේක يعني රේස් එකක් නෙදුවන්. ඕක අර කැපිටලිසම් වල ප්‍රශ්නයක්. ඔව් ඒක තමයි. ඉතින් ඒක තේරුම් ගන්න ඕනේ අපි පිට. ඒතකොට අර වගේ නිර්මාණම මිනිස්සු වැළඳ ගන්න ඒ මිනිස්සුන්ට ඒක මම හිතන්නේ ඒක ඇත්තටම එකපාර බැලුවට ඒ වගේ නිර්මාණ අපි ඉන්ටර්ස්ටෙලා වගේ මූවි එකක් වුණත් ඒක එකපාර බැලුවට නේ දෙපාරක් තුන් පාරක් තවටත් ඒකේ තේරිච්ච නැති දේවල් තියෙන්න පුළුවන්. මම කියනවා ආය 3-4 පාරක් ෆිල්ම් හෝල් එකේම කියලා. ඒක තමයි. ඒතකොට ලංකාව ඉතින් ඕ වගේ තැනක් එනවා කියන්නේ මිනිස්සු එන්ටර්ටේන්මන්ට් ආර්ට් ඇන්ඩ් එන්ටර්ටේන්මන්ට් කියන්නේ කලාව අගය කරන්න සහ හොඳයි කියලා හිතන තමන්ට හොඳයි කියලා හිතන කලාවක් බලන්න වෙන් කරනවා කියන එකම මාර චැලෙන්ජින්. ඒක රටේ තියෙන මේක ඒක තේරුම් ගන්නත් ඕනේ. අතීතයට ගත්ත ඕක දැන් අපි මොඩර්න් ටෙක්නොලොජිත් එක්කනේ ඔය මියුසික් පබ්ලිෂ් කරන වැඩ වෙන්නෙත් ඒ කියන්නේ අපි හැමෝම මොකද්ද ඉන්ටර්නෙට් එක හරහා තමයි මියුසික් රිලීස් කරනවා. ඕක දැන් ඉස්සර කාලේ බැලුවොත් කැසට් හරි වයිනල්ස් කියලා තියෙන අපේ ගත්තොත් කැසට් වගේ නේ වයිනල්ස් පාවිච්චි කරපු කට තියෙනවා. හැබැයි ඒක පොඩ්ඩක් වෙන කට්ටියක්නේ පාවිච්චි කරේ. ඒ කියන්නේ බහුතරය කැසට් කියන මේක ආවේ. ඒ කාලේ ඒ කැසට් එකක් හරි මොකක් හරි ආවට පස්සේ ඒ කැසට් එක සල්ලි දීලා ගන්න ඔයා මොකක් හරි රස්සාවක් ගන්න බෑ. මහන්සි වෙලා. ඔයා මහන්සි වෙලා ඔයා සල්ලි ඉතුරු කරන්න වෙන්න ඕන. දැන් වයිනල් එකක් වගේ එකක් ඊට වඩා ගණන් දෙයි. ඒතර තමන් සල්ලි එකතු කරලා තමන් ආස ආටිස්ට්ගේ ඇල්බම් එකක් මොකක් හරි වයිනල් එකක් අරගන්න පොඩි කාලයක් ඉඳලා ඒකට ගිහිල්ලා ඒක කඩෙන් ගිහිල්ලා අරගෙන ඊට පස්සේ ඕක ගෙදර ගිහිල්ලා අහන ඕක අහන්නේ එයා මුලින් ඉඳන්ම ඕකට ටයිම් එකක් තියෙනවා. ඒක ගැන හිතනවා මේ ආටිස්ට්ගේ ඇවිල්ලාද දැන් සින්දු ටික වෙන කොහෙන්වත් ඇහෙන්නෙත් නෑ. අහන්න ආසයි වෙන්න පුළුවන්. දැන් වගේ ඇල්ගොරිතම් එකෙන් රෙකමන්ඩ් වෙන සින්දුව නෙමෙයි. ඒකයි මම කියන්නේ. දැන් අපි එන්නේ සෝෂල් මීඩියා තැනක ඉඳන්නේ අපි කතා කරන්නේ. ඕකම හේතු වෙනවා තරුණ පරම්පරාවට කලාව කියන එක අගයක් නෑ වගේ දෙයක් එන්න ඕක හේතුවක් වෙනවා. ඒක එයාලගේ වැරද්දක් වෙන්නත් පුළුවන් වැරද්දක් නොවෙන්නත් පුළුවන්. ඒක පොඩ්ඩක් හොයලා බලන්න. අර ඒ වගේ වයිනල් එකක් හරි මොකක් හරි අරගෙන මිනිස්සෙක් ගෙදර ගිහිල්ලා ඒක ප්ලේ කරලා එයා පොඩ්ඩක් අහගෙන ඉන්න. සමහර විට ඇල්බම් එකේ සින්දු 7ක් 8ක් නම් ඒක 10ක් නම් තියෙන්නේ. එයාට සමහර විට පළවෙනි සින්දුව සෙට් වෙලා දෙවෙනි සින්දුව පොඩ්ඩක් නිකන් සෙට් නැති වෙන්න වගේ පුළුවන්. හැබැයි සමහර ඒත් අහන් ඉන්න උ තුන්වෙනි සින්දුව අහන්න ඕනේ හින්දා. ඒකට අපි ටයිම් එකක් දෙනවා. සමහර වෙලට ගෙදර ඕක දෙතුන් පාරක් රිපීට් වෙන්න ගත්තාම ඇල්බම් එකම මාර ආසයි. ඒතකොට සමහරලාට ওই වයිනල් එක අරන් යනවා යාළුවාගේ ගෙදරට. මචන් මේ මෙහෙම එකක් තියෙනවා අපි මේ අහලා බලමු මේ අහපන්කෝ අලුතෙන් ඇවිල්ලා තියෙන ඕමනේ ඕක කියන්නේ. එතකොට අපි යාළුවන්ට වෙන්න පුළුවන් ගෙදරට එන්න කාට හරි වෙන්න පුළුවන්. ඕක අහන්න දෙනවා. ඒ කලා නිර්මාණත් එක්ක මම කියන්නේ ඒ කාලේ මිනිස්සුන්ට එහෙම ඩිරෙක්ට් කනෙක්ෂන් එකක් තිබ්බා. ඒ වයිනල්ස් වල හරි කැසට් වල හරි ඒ ආටිස්ට්ලා ක්‍රෙඩිට්ස් තිබ්බා. කවුද ප්ලේ කරේ එකේ ඉඳන් හැමදේම තිබ්බා. ඒවා යම් කිසි දෙයක් පැවසුවා සිරාට. අපි කියන්නේ මනුස්සයර මොනවා හරි මැසේජ් එකක් දුන්නා ඒක හරහා. ඒ කියන්නේ ඒක මිනිස්සු ඊට එකතු කරන්න ගත්තා. ඒක අර කලෙක්ට් කරලා තියාගන්නවා වගේ අර ෆුල් ඒ ආර්ට් එකත් එක්ක මාර එන්ගේජ් ඒ කාලේ. ඊට පස්සේ සෝෂල් මීඩියා පැත්තට ආවට පස්සේ අපේ මොඩර්න් මේකට ඇවිල්ලා තියෙන එකත් එක්ක මියුසික් ක්‍රියේට් කරන එක සහ කන්සියුම් කරන්න හරිම ලේසි. ක්‍රියේටර්ස්ලා විදිහට අපිටත් ක්‍රියේට් කරන්න ලේසි. ඒ කාලේට වඩා මාර ලේසි. දැන් AI තියෙනවා අපි ඒක පස්සේ කතා කරමු. ඩිජිටල් සොෆ්ට්වෙයාර්ස් එක හරි ලේසි. ඒ කියන්නේ අර ඒ කාලේ මොසාට් හරි බීතෝවන් හරි වගේ ඒ ලෙවල් එකට පියානෝ හරි මොනවා හරි ප්ලේ කරන්න ඕනේ මිනිස්සෙක් මියුසිෂියන් කෙනෙක්. දැන් එහෙම එකක් නැහැ. ඒකේ වාසි සහ අවාසි දෙකම තියෙනවා. අපිටත් අදහස් ප්‍රකාශ කිරීමයි දෙත් වෙනවා. හැබැයි හැමෝම අදහස් ප්‍රකාශ කරන්න ගිහිල්ලා මොකද්ද වෙලා තියෙන්නේ වගේ දේවලුත්
තියෙන ඕකට ස්ට්‍රීමිං පලටෆෝම් සල්ට එද්දී දරමං කියවන වයිනල් එක අපි අරගෙන ගිහිල්ලා එහෙම ඒ කතන්දරෙත් එක්කෝක ස්ට්‍රීමිං පලටෆෝම් සල්ට එද්දී රුපියල් 1000කට වගේ අඩු ප්‍රමාණයකට අපිට ලෝකෙ තියෙන සින්දු පොඩම් වගේ ඇක්සස් තියෙන මම බැලුවා අන්තිමට 2026 ස්ට්‍රීමිං පලටෆෝම් එකකට දවසට සින්දු 1,06,000ක් අප්ලෝඩ් කරන දවසට ඒ කියන්නේ ඔක තප්පරයට සින්දු 1.2 වගේ ඒ කියන්නේ එකක් කොහොමත් එකක් තප්පරයකට එහෙම බැලුවා අවුරුද්දකට බැලුවොත් 40 මිලියන් වගේ ඒ කියන්නේ සින්දු ඔය ඔක්කොටම අපිට ඇක්සස් තියෙනවා 1000කට අඩු ප්‍රමාණයකට Spotify වගේ ගෙවලා කවුරු හරි අහනවා නම් Apple Music හරි ඕකේ වෙන්නේ අපි කන්සියුම් කරන ප්‍රමාණය මාර වැඩි ඇල්බම් තොග පිටින් අපිට තියෙන අපිට එකක් සෙට් නැත්නම් ටක් ගාලා ඊළඟ එකට මාරු කරන්න පුළුවන් ඒකට ටයිම් එකක් දෙන්නේ නැහැ ඇත්තරම මොකද්ද මේ මිනිස්සයා මේක කියන්නේ අපි ආටිස්ට් එක්ස්ප්‍රෙෂන් එක ලොකුවට ඒකට වැලියු එකක් දෙන්නේ නැහැ ඒකයි මම කිව්වා තරුණයන්ට කලාව කියන එකේ අගය නැති වෙන්න හේතුව අපි යන පැත්තත් එක්ක යාලට අර වයිනල් හරි රේඩියෝ හරි අහපු කාලේ මිනිස්සුන්ට ඒ කලාව ගැන තිබ්බ අගේ දැන් එන්න අඩු වෙලා තියෙන හේතුව අපි සෑහෙන්න කන්සියුම් කරන වැඩි කියලා මට හිතෙන්නේ මියුසික් වගේ දෙයක් සරලව ඕනම දෙයක අවైలබිලිටි එක වැඩි වෙනකොට ඒක තියෙන මොකද ඊළඟට එන්නේ ෆියුචර් එකනේ ෆියුචර් එක ප්‍රෙඩික්ට් කරන්න බෑ දැන් මේ වෙද්දී AI ඇවිල්ලා තියෙනවා මට මේ ළඟදී හම්බුණා ડોක්ටර් කෙනෙක් එයාගේ මේකේ මෙඩිකල් සෙන්ටර් එකේ මම මොනවද කරන්න කියලා අහලා මියුසික් ගම ඒ කියන්නේ මට තේරුණෙත් නෑ එයා ප්ලේ කරන්නේ AI ප්ලේලිස්ට් එකක් යහන්නේ දැන් මිනිස්සු ඒතනට ඇවිල්ලා AI ප්ලේලිස්ට් එකක් අහනවා ඒවල තමයි මට දැන් ටොක්ක්ක් යන්නාගේ අම්මට ඉතින් මෙන් AI ඇවිල්ලා එහා පැත්තෙන් හේතු වෙලා වගේ එකක් තියෙනවා ඒක අර දන්නේ නැහැ වගේ ඉන්න හොඳ නැහැ ඉතින් ඕක වෙනවා කොහොමත් අපේ යන මේ අපි ඉවෝල්ව් වෙවි යන එකත් එක්ක අනිවාර්යෙන් ඕකේ හැඩතල මියුසික් කියන එකේ ආර්ට් කියන එකේ හැඩතල අනිවාර්යෙන් වෙනස් වෙනවා මම අර හැබැයි කලින් කිව්වා වගේ ඔරිජිනල් ෆෝම් එකෙන් ගොඩක් ඈතට යන්න ගත්තොත් ඒක අනිවාර්යෙන් මැරෙන්න උනත් පුළුවන් ෆියුචර් එකේ මියුසික් කියන එක නැති වෙන්නත් පුළුවන් සමහර මියුසික් කියන එක තියෙයි වෙන ෆෝම් එකක් විදිහට සමහර විට තියෙයි දැන් AI මියුසික් එකක් අහනවා කියන තැන එන්නේ ඊට පස්සේ කලින් කිව්ව කතන්දර වයිනල් කතාවයි ඒවත් එක්ක අර මිනිස්සුන්ට සින්දුවෙන් එහාට ගිහිලා ඒ කලාකරුවත් එක්ක තිබ්බනේ පොඩි ගනුදෙනුව සමහර විට එයා පර්සනලි හම්බෙලා නැහැ ඕන එකක් වෙන්න පුළුවන් හැබැයි එයාත් එක්ක ගනුදෙනුවක් තිබ්බා ඒ කලාකරුවට අපි ආදරය කරා එහෙම දේවල් තිබ්බා මිනිස්සුන් අතර ඒ කියන්නේ අර වගේ AI වලට ඇත්තටම මිනිස්සෙක් එතන නැහැනේ ඒතකොට ඒ වගේ එකක් අහනවා කියන තැනම පොඩි මේකක් එන්න පුළුවන් කාට හරි මිනිස්සුන්ට සින්දුවෙන් එහාට හරි නිර්මාණයෙන් එහාට ගිහලා ඒ කරපු කලාකරුවා ගැන ලොකු උවමනාවක් තියනවාද දැනගන්න කියන එක ඕකම සමහර විට තව පොඩ්ඩක් කාලයක් යද්දී AI වලින් ඕකත් රිප්ලේස් වෙන්න පුළුවන් ඒ හොඳ උදාහරණයක් TikTok හරි Instagram වගේ ගත්තොත් AI models ලා ඉන්නවා ලක්ෂ ගණන් මිලියන ගණන් followers ලා ඉන්නවා AI models ලා. ඉතින් ඒ අතත්ත්ව පුද්ගලයාත් එක්ක සම්බන්ධතාවයක් ඇති කරගෙන තියෙනවා. ඕක තමයි ඉතින් ක්‍රෙඩිට් කරන්න බෑ. හැබැයි අනිවාර්යෙන් මියුසික් වල හැඩතල සෑහෙන ඒ කියන්නේ ආර්ට් කියන එකේ හැඩතල සෑහෙන වෙනස් වෙයි. ඒ ටෙක්නොලොජි එකත් එක්ක මූව් වෙන එකනට try වෙන්න පුළුවන්. ඔව් ඒකත් එක්ක ඉස්සරහට යන්න පුළුවන් අනිවාර්යෙන්. හරි මම දන්නවා මේක ගැන කතා කරන්න කැමති නෑ කියලා. ඒ වුණාට අපි කතා කරමු ඉන්ටර්නේෂනල් අවෝඩ්ස් ගැන. ඕක ඒකයි කතා කෙලිම කියලා පටන් ගන්න කතා කරන්න කැමති නෑ. මෙච්චරලා කතා කරපු දේවල් එක තේරෙන්නේ නෑ. මේ ඒක ඇතරම ඕකේ මේ මූලිකත්වය ගන්නේ මතක් කරනවා නිශාන් අරංගල මම අර කලින් කිව්වේ නිශාන් අයියත් එක්ක තමයි මම මේ වැඩ කාලරේඛා දුරාවාරය කියන එකට තමයි ඉන්ටර්නැෂනල් අවෝඩ්ස් කීපයක් හම්බුනේ ඇත්තටම. එයා මහන්සියලා ඒක ඉතින් පිච් කරලා අපිට ඒකට මොකක් හරි දෙයක අර මොකක් හරි ජූරියක් ඉන්නවා. ඉතින් අර නිකම්ම අවෝඩ් එකක් දෙනවටත් වඩා ඒක මොන හරි යාලා ඉතින් නිර්ණායක මොන හරි ඒවත් එක්ක සාසඳලා බලලා ඕවර්ऑල් ක්‍රියේෂන් එකට ඉතින් අවෝඩ්ස් කීපයක් හම්බෙලා තියෙනවා. ඉතින් අර කිව්වා වගේ මගේ ඔළුවේ ඒ වගේ ඒවා ඇත්තටම නෑ. සමහර අවෝඩ්ස් වල මට නම මතකත් නෑ කියන්නේ මොන එකද අපි දින්න කියන එක අර නිර්මාණ කරන එක තමයි ඇත්තට මුලින් කරන්න ඕන අවෝඩ්ස් දිනනේ හරි ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක්කට යනවා කියන ඒවා ඒක බෝනස් එකක්. ඒක තමන් කරන වැඩේ හරියට කරොත් කවදා හරි ඔක ඉතින් ඒ වගේ තැනකට යනවා නම් යයි. මම බොරුකාරයෙක් වෙනවා දැන් ඔකට මම සතුටු වෙලා හරි මොකක් හරි මගේ පොඩි කාලේ තිබ්බ ආසාව නෙමෙයි නේ ඔක. මියුසික් එක කරපු එකම තමයි තාමත් මම ඒ ආතල් එකම තමයි ඒක ඇතුලේ ගන්න ඉතින්. ඔහොම එකක් තියෙනවා. ඉතින් හොඳයි ඉතින් ඒ වගේ ඇගීම් හම්බෙන එක. ඔව් ඒක නිශාන් අරංගලට තමයි ස්තුතිය පුද කරන්න. හරි අපි එහෙම අපි දැන් ඔතන කතා කරපු දේ ගැනම කතා කරමු. අපි හිතමු මියුසික් වලට හම්බෙන අවෝඩ් එකක් කියලා. ඔය වගේ තැන්වලදී අපිට නිකන් සමාජයේ කතාවට අහන්න හම්බ වෙනවා. නැත්නම් ෆීල්ඩ් එක ඇතුලේ නිකන් කතා ඇහෙනවා. මියුසික් මිස්යූස් වෙනවා වගේ දේවල් ඒ කියන්නේ. අපි හිතමු ඔය අවෝඩ් එක සයිඩ් එකෙන්ම ගත්තොත් මම අහන්නේ මොකද කියන තේරෙන්නේ නැතිනවා. කලාව මිස්යූස් කරන තැන් මොනවද කියන එක දහන්නේ කියන්නේ කලාවේ අවභාවිතා කරනවා කියන එක. කියන්නේ මම මොකක්ද කියලා හිතනවද? ඒ කලාව අවභාවිතා වෙනවා නම් ඒ මොකක්ද වගේ එක. මියුසික් හරි කලාව මොකක් හරි කියන්නේ ආර්ට් එක තමන් කරන ආර්ට් එක කරන්න ප්‍රමිතියක් තියෙන්න ඕනේ. කියන්නේ අපි ගත්තොත් මොකක් හරි අපි සර්විස් ඉන්ඩස්ට්‍රි එක වේවා, කම්පැනි එකක් වේවා,
පෞද්ගලික ප්‍රවාහන වේවා මොන දේකත්ත ටෑන්ඩඩ්ස් කියව ප්‍රමිතියක් ස්ටෑන්ඩඩ්ඩයක් තියෙන් ඕන හැමදේක ඒවගේම තම තමන් කරන කලාවේ ටෑන්ඩඩ්යක් තියෙන් ඕන ස්ටෑන්ඩ් නැති තැන ප්‍රමිතින් බස්සල මකරි කලා නිර්මාණයක් කරන ගන්න ඒක මං එච්චර කැමති දෙයක් නෙමේ වචනට කියන ස්මාර්ටිස්ගේ කියන ස්මාර්ටිස් පෙබල්ස්ගේ කියලා ගැන ලොකු ලාභයක් හොයන්ඩ හරි වේවයික් ලොකු ෝඩියන්ස් එකට යවන්න ඕන කියන ඉන්ටෙන්ෂන් එක උඩ සමහරලාට කලාවේ තියෙන සමහරට හොඳ අයිඩියස් තියෙන ඒව සමහර මගේ කනටමට ඇහිච්ච දේවල් තියෙන සමහරලාට හොඳ වචන දාලා වයින් කරපු තැන්මට කියන මට කනන් දෙකටමට ඇහිලා තියෙන තිමගේ වලට එහෙම ආගියු කරන්න බෑ මගේ ඒක කියලා එහෙමින්න මගේ වැඩ ටික ෆෝකස් එක මගේ මේක කරනවා ඉතින් මට එහෙම ඇහිලා තියෙන අර එක්ක ලොකු ඕඩි මේක කට්ටියට තේරෙන්නේ නැති ඉතින් තේරෙන්නේ නැති එක මොකක්ද ඉතින් ඒකෙන් තමන්ට ප්‍රකාශය කරන්න ඕනේ අරක ඒ වුණාට තමන් ඒක කරන්නේ නැහැ ඉතින් එතනම තේරෙනවා කොච්චර නිකන් හිර කොටු වෙලාද කියන එක. ඒ කියන්නේ කලාව කියන එක කොටු වෙලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒකේ ලිමිට්ස් නැහැ. අපිට ඕන විදිහකට ඒක කරන්න පුළුවන්. අපිට ප්‍රකාශය කරන්න පුළුවන් ඒක ප්‍රකාශ කරන්න පුළුවන්. ඒක මාර ෆ්‍රීඩම් එකක් තියෙන තැනක. ඒතර ඒ වගේ තැනක කොටු වෙනවා වගේ තමයි මට දැනෙන්නේ. ඒක ඉතින් සාපේක්ෂයි ඒක තමන්ට එහෙම ආසනම් කරන්න පුළුවන්. ඒ කියන්නේ මං කියන්නේ අර වගේ හොඳ තැන් වලට යන්න ගිහපු නිර්මාණ ප්‍රමිතින් පල්ලෙහා දාලා කරලා කරපු අවස්ථා මට ඇහිලා මං කනට දැකපු දේවල් තියෙනවා. ඒ හරි ක්‍රියේටිවිටි එක ඔන් කරගන්න ඕන නම් ෆ්‍රීඩම් එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ෆ්‍රීඩම් එක අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. හේතුව ඇවිල්ලා ආර්ට් කියන සබ්ජෙක්ට් එක ඇතුලේ ලිමිටේෂන්ස් නැහැ අපිට. මොනවත්ම නැති තරම් නීතිත් නැහැ. ඕන තරම් සෙල්ලම් කරන්න පුළුවන් ඕක ඇතුලේ. ඕකේ කතන්දරේ ඇවිල්ලා ස්මාර්ටිස් පෙබල්ස් වගේ කියලා කියන්නේ පාටට තියෙනවා රසයි හරිම මාර එකන ඇඩික්ටව්නේ කැන සුග ඕක ඇතන සුග බොම්බ එකක්නේ ගොඩක් අය ගන්නවත් ඕ ඉදේකම ගොඩක් අය ගන්න අඩු ගන්නට එක් නෑ ඉදේ ඒකදාව කියන්න ඒකත් එක සමට ගන්න අයට තේරෙන්න ඒක හොඳ නෑ කියන එක ඕක තේරෙන්න්න ගන්න කාලයක් ගිහිල්ල ඩයිබිටික්සරි වනර හැදනට පස්සේ තම තේරෙන්නේ අමරසිර මෙච්චරකල් කන්සියම් කරපුේ වගේ අවුලක් තියෙනවා කියන එක එන්ඩ ගන්න ඇති ඕකම තමා වෙන්නේ ප්‍රමිතින් පල්ල හදාරතිය නිර්මාණ ෝඩියන්සක් විසින් කන්සියම් කාන එක ෝඩියන් මගේ කලින්ගේ ෝඩියන්සගේ වැරදක් එතන නෑ එතකොට තොට යාල කරන්න අපි දානක කන්සියම් කරන එක තොට එහෙම දෙයක් කන්සියම් කරලා කාලයක් යනකොට අපි ඩරද අපි බැලුවේ හිස්ට්‍රීකී නම් මේ වෙනකොට මොකක්ද වෙලා තින ලෝවගේ අපිට පේන්න ගන්න ඉට කාලයක් යනකොට අපේ සමාජය පරිකල්පන පාච්චි කන්න පුලන් මිනිසු අඩු එහෙමට කලාවක් රස විඳන්න පුළන් මිනිසු අඩුයි කියන ඉතින් ඕකේ ප්‍රමිතිය කියලා කියන්න ඇතර ම අදහස් කාන්නේ ෆයිල් අප්ලෝඩ් කරන ෆයිල්ලගේ කොලිටික නෙමේ කොච්චර ක්‍රියේ ගැන කොච්චර ක්‍රියේටව්ද කියන එක ඒ වැඩ ඕ කටෙස්ට එක කොච්චර ක්‍රියේටව ආට් කියන ක්‍රියේටව සබ්ෙක්ටක් එක අව ක්‍රියේටව වෙන්න පුළුවන් ඉතින් ඕකම තම කියන්න දෙනති අප්ලෝඩ් කරන ෆයිල්ලගේ නෙමේ කොලිටික ගොඩක් දුරට තීරණය වෙන්න ති ඇතුල තියෙන ආට්ක් කොච්චර ක්‍රියේටව්ද කියන මියසික් කලින් වාදැන් දිකට මිස්සලට ඉස්සර යද්දී දැන් දැනට ඇචිව් කල නැති ඩ්‍රීම්ස් මොනොත් කැන්නේ තා මොනවාගේ වෙනස්සල කරන්න දයිඩියස් හොඳ ප්‍රශ්නයක් ගැන ්‍රීම්ස් තියනානේ ්‍රීම්ස් කියන එකත් මට මම හිතන්නේ මං ඇත්තරම කැමති ක්‍රියේටව් කටියත් එක තව වැඩ කරන්න ගැන ලංකාව ඇතුලේ කොහොමද තව මියසික් කරලා ගැන මගේ මියසික් වලින් මට තව මොනාද කරන්න පුළුවන් ගැන වල දැකල තියන කටිය දැකල ඇති ගැන ම වෙනම සවන්් ට්‍රක්ස් කම්පෝස් කරන ගොඩක් ඉල් මියසික් වලට ගොඩක් කැමති ඇතරම ගත්තොත්හෙම සිින්දුවෙන් එහට ගිහිල්ල මියසිකාන්න කැමති අපිට වොයිස එකක් නැතුව සංගීතය පාවිච්චි කරලා දේවල් කරන්න පුලන් අපි අතු ෆිල් මියසික් ඒවගේ තැනක ඉන්ස්ට්‍රමටල් මියසික් ඕගේ දේවල තොට ම ඇත්තරම රූපයක් බලාගෙන මියසික් කරන්න මාර ආස ඒකතම ම ඇතරම මහිතන්න සිින්දු හදන එකටත් අඩා හෙම බැලුත් පැශනේටඩ්ම වැඩේ මේ වෙනකොට ඒක මොකද ඒ ඇතුළි මියසික් කතා කරන්න පුළුවන් අපි කිසිම වොයිස එකක් නැතුව අහනෙක්කනට මියසික් වලින් මොකක්ද කියන්න කියන එකක් වගේ එකක් ඔන්නන් ඔලුවට යයි අර මට ඉතින් මගේ ආසාාව තියන ඒ වගේ ෆිල්ම් එතර ලංකාවේ වගේ කවුරට දක්ෂ ඩිරෙක්ට කෙනෙක් එක්ක මඟඉතින් වැඩ කරන්න එහම ්‍රීම් ඇතියන තිම ආසයි ලංකාවේ හොඳ ෆිල්ම් ඩිරෙක්ට කෙනෙක් මනනික ෆිල්ම් එකකට වගේ මියසික්කාන්ට කතාකරත් ඉතින් හොඳටම සතුට හිතන වෙලාක්කේ මොකද ඇත්තරම ආසයි ෆිල්ම්මයකගේ ඒ වගේ දේකට බෑග්‍රවන්් කෝයක් වගේ හදන්න පුලන්න එක තවත් මට එන්ජෝයි කරන්න පුළන්ගේ අනිත්ත ඇවිල්ල ලංකායි පලේස් ලයින්න මාර හොඳ පලේස් ලයින්න ලංකාවින් එලියට හිල්ල වැඩ පෙන්නලාව එම පලේස් ලයින්න සෑහනිනව කීප දෙනෙක් අදුරන ඉතින් ඒ අලත් එක්ක වැඩ කරන්න මාර ආසයි ම සහ ඉස්සරහටත් ඒ වගේ පලේස්ලත් එක් වාදන ශිල්පීන් ගොඩක් ලංකායි මං හිතන්නේ වැඩිය කට්ටිය කතා කරන්න සා ක්‍රඩිට් එක යන්න නැති කොට්ටාසයක් කියලමං හිතනවා වාදන ශිල්පිනිතින් යාලට මාර රෙස්පෙක්ටක් තිනන යාලා මියසිෂන්ස්ල තමන්ගේ සංගීත බාන්්ඩෙන් යාලා ඒක කතා කරවන බේසිකල ඒවගේ ඇත්තක වැඩ කරන්න මාරාස අලුතෙන් කවරුවරි තවතාව කට්ටිය දැනගෙන එහෙම මගේ වැඩ එක් සහ එක්ක යාලගේ වැඩක් තියෙනන හෙමහරි මගේති මාරාස එහෙම සහ අයි දක්ෂ ගායකයවන්න සිංගින් කියන්නේ මොකක්ද කියන එක දන්න කටේ වොයිස් ට්‍රේනිින් කරන කටිය වෙන්න පුල ගැන එක ඒ ඇවිල්ල එක ප්‍රක්ටිස් කර යුතු දෙයක්ම ෘතියක් විදිහර කරනම් සිංහ කෙනෙක් කියන්න ප්‍රක්ටිස් කරන්න ඕනේ ම අවද්ගලික හිතන්නේ අපි වාදන ශිල්පය ගත්තොත් ඒක ප්‍රක්ටිස් කර
කරන ඒවගේම වොයිස් එක කියන්නේ ප්‍රක්ටිස් කරන්න පුලන් ඉන්ස්ට්‍රුමන්ට් එක විදිහ ඒක අනිවාර්යෙන් ප්‍රක්ටිස් කරන්න ඕනේ ඒ වගේ කරන කට්ටිය ඉන්නවා ලංකාවේ අනිවාර්යෙන් ඉන්නවා ඒ වගේ කට්ටියත් එක්ක වැඩ කරන්න මාර කැමති ඕ වගේ හීන ටිකක් තමයි තියෙන්නේ ප්‍රභාෂ අපි ඒකත් එක්ක පොඩ්ඩක් කතා කරමු මේ ළඟදී වැඩිපුර කතා බහට ලක් වුණ මාතෘකාවක් මියුසික් වල තියෙන කොපිරයිට් ප්‍රශ්නයකට ස්ට්‍රීමින් ප්ලැට්ෆෝම්ස් ගොඩක් තියෙනවා අපිට මේ අතරදී කොපිරයිට් කියන වචනයක් අපිට එළියට නොමකද වගේ අයිඩියා එක ගැන රයිට් මගේ අදහස කොපිරයිට් නීතිමය පසුබිම ඕක එන්නේ ගීතයක් එලි දක්වන වෙලාවේ පබ්ලිෂ් කරනකන් ඔය ප්‍රශ්න ටික සමහර විට ඔලුවට එන්නේ නැති වෙන්න පුළුවන් කෙනෙක්ගේ හැබැයි පබ්ලිෂ් කරාට පස්සේ ඔය ප්‍රශ්න ටික එන්න පුළුවන් ඒ කියන්නේ ප්‍රශ්න කියන්නේ ඔය ටික දැනගෙන ඉන්දිය යුතුයි කියලා මම හිතනවා හේතුව ඒක පබ්ලිෂ් කරනවා නම් අපි පැෂන් එකට මියුසික් යගේ ඇතුලේ කරලා ඒක එළියට දාන්න වගේ එහෙම ඉන්නවා නම් ඕක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඕක එළියට දාන තැනදී අපි අනිවාර්යෙන් ඒ දේවල් ගැන දැනගන්න ඕනේ ඇත්තරම ගත්තොත් කලින් කිව්ව උදාහරණෙම වගේ තමයි කියන්නේ ඔයාගේ මේක දරුවා වගේ නම් ඔයා දරුවෙක්ව අවුරුදු 18න් 19න් ගෙදරින් එළියට යවනකොට ඔයාට තියෙනවා වගකීමක් ඒ ළමයා ආරක්ෂිතව සමාජයේ ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් හදලා දීලා තියෙනවා. අද හරි එක්කෝ ඒක ගැන මොකක් හරි වගකීමක් අනිවාර්යෙන් එන අම්මලා තාත්තලා විදිහට යන්නම් වාලේ උඹ ගෙදරින් ඵලයන් වගේ ඒ වගේ තැනකින් ළමයි එළියට දාන්නේ නැහැ නේ කඩුවින්. ඉතින් ඒ වගේම තමයි තමන් කරන නිර්මාණය. අර වගේ ජෙනුයින්ලි ඒ වැඩේ කරලා එයා එළියට රිලීස් කරන වෙලේ කලාකරුවාට හරි නිර්මාණකරුවාට හරි වගකීමක් තියෙනවා තමන්ගේ නිර්මාණය සුරක්ෂිතද කියන. ඒ සුරක්ෂිතභාවය රැකගන්න තමයි ඕ වගේ ලෝ එකක් ඇවිල්ලා තියෙන්නේ. කොපිරයිට් කියන ලෝ එක තියෙන්නේ ඕකට මට ඒක ගැන අවබෝධයක් තියෙනවා මම ඒක ඇතුව කරන්නේ ඕකට පැෂන් එකට ගෙදර ඇතුළේ ඉඳන්ම තමන්ගේ ආර්ට් එක කරන එක වෙනයි මං කියන්නේ මේක මේ පබ්ලිෂින් තැනට එනකොට ගේ ඇතුළේ ඉඳන් ඕක එළියට දාන්නේ නැහැ වගේ තැනක ඉන්නවා නම් ප්‍රශ්නයක් නැහැ හැබැයි එළියට දානවා නම් තමන් ඒකේ නිර්මාණකරුවා විදිහට වගකීමක් තියෙනවා ඒක සුරක්ෂිතව ඒක ජීවත් වෙනවත වගේ එකක් එහෙම තියෙන කොපිරයිට් කියන එක අවශ්‍ය වෙනවා ඉතින් ඒක හොඳම උදාහරණයක් කවුරු හරි දන්නේ නැති කෙනෙක් කවුරු හරි ඉන්නවා නම් නයිපෝ කියලා තියෙනවා වෙබ්සයිට් එකක් National Intellectual Property Office කියන එක ඒ සයිට් එකට ගිහිල්ලා බලන්න පුළුවන් ඉතින් ඒකේ ඔක්කොම දේවල් තියෙනවා කොපිරයිට් කියන්නේ මොකද්ද කොපිරයිට් එක කාටද අයිති වෙන්නේ ඕකෙන් ඒ ඔක්කොම නීතිමය දේවල් ටික PDF උත් තියෙනවා සිංහලෙනුත් තියෙනවා ඉතින් ඒවා කියවලා බලන්න පුළුවන් අලුතෙන් එන එක්කෙන්ට මම හිතන්නේ මියුසිෂියන් කෙනෙක් විදියට තමන් ඒක එලි දක්වනවා නම් අනිවාර්යෙන් තමන්ගේ නිර්මාණ ඒවා ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. ඒක අමුතුවෙන් පුදුම වෙන්නවත් එහෙම නැතුව ඒක එහෙන අමාරු දෙයක්වත් එහෙම නෙමෙයි. හරි සරල දේවල් ඒ කියන්නේ ඒක කොහොමද තමන්ගේ නිර්මාණය සුරක්ෂිත කරගන්නේ කියන එක තියෙන්නේ උතන. බේසිකලි ගත්තොත් එහෙම ඒ කියන්නේ ස්ටුඩියෝ එකක් ඇතුලේ ඔයා සින්දුවක් හැදුවම ඕක කොපිරයිට්ස් දෙකක් එනවා. දැන් මම වගේ කෙනෙක් ගත්තත් එහෙම මමම තමයි ගොඩක් වෙලාවට ලිරික්ස් පාර්ට් එකේ තියෙනවා, මෙලඩි එකේ තියෙනවා, කම්පොසිෂන් ඒ කියන්නේ ඇරේන්ජ්මන්ට්ස් හදනවා සහ කරන්නේත් මගේම ස්ටුඩියෝ එකේ මම ඒ කරන්ට් බිල් වියදම් කරගෙන ඒක මම කරන්නේ. ඕක ඉතින් කොපිරයිට් දෙක්කට ඇත්තර මේ වගේ ස්ටුඩියෝ එක කරද්දී වෙනවා මියුසිකල් කම්පොසිෂන් කියන එකට වෙනම රයිට් එකක් හැදෙනවා ඒත් එක්කම සවුන්ඩ් රෙකෝඩින් කියන එකට වෙනම කොපිරයිට් එකක් හැදෙනවා. ඉතින් ඕක ඇවිල්ලා ඔය සවුන්ඩ් රෙකෝඩින් කියන එකට තමයි මාස්ටර් රයිට් කියලා කියනවා. කට්ටිය අහලා ඇති. ඉතින් ඔය දෙක මොකක්ද? ඒතකොට මියුසිකල් කම්පොසිෂන් එකෙන් වෙන්නේ ඒකෙන් රැකෙන්නේ ඇවිල්ලා තමන්ගේ පද තමන්ගේ තනුව කියන එක. ඒතකොට සවුන්ඩ් රෙකෝඩින් එකේ වෙන්නේ ඒක අර අපි සින්දුවක් විදිහට හදන තැන වෙන දේනේ. ඒතකොට ඒතන වෙන්නේ මියුසිකල් ඇරේන්ජ්මන්ට් කියන එක සහ ඒ ප්‍රොඩක්ෂන් එක ස්ටුඩියෝ එක ඇතුලේනේ වැඩ වෙන්නේ. ඒක ප්‍රොඩියුසර් කෙනෙක් වේවා කවුරු හරි එහෙම එකතු වෙලා කරන දෙයක් නේ. ඒතකොට ඔය දෙක තමයි බේසිකලි එකම සිංගර්ටත් රයිට් එකක් තියෙනවා. සිංගර්ට පර්ෆෝමින් රයිට් එක තියෙනවා. යාට ඒක පර්ෆෝම් කරලා සල්ලි හොයන්න පුළුවන්. ওই ටික තමයි ඉතින් බේසික් දේවල් ටික. ඉතින් ඕවා ඇතුලේ තව ගොඩක් කතා කරන්න පුළුවන් දේවල් තියෙනවා. මට කොහොමත් ඕක ගැන අයිඩියා එකක් තියෙනවා. මම කරන වැඩේ ඇතුලේ කවුරු හරි දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අර වගේ පොඩි රිසර්ච් එකක් දාලා බලන්න පුළුවන් සරල දේවල්. කෙනෙක් ඒකට තමන්ගේ සින්දුවක් අවභාවිතා කරනවා නම් මිස්යුස් කරනවා නම් ඒක ක්ලේම් කරන අයිතියක් එයාට තියෙන්න ඕනේ. ඒකත් එක්ක කියන්නේ මම දැකලා තියෙන දෙයක් තමයි ඒතකොට සමාජය පැත්තෙන් ඔය ක්ලේම් කරාම ඒ ආටිස්ට් බයිනවා කියන්නේ. ඔයා සින්දුවක් කම්පෝස් කරනවා කෙනෙක්ට ඒ සිංගර් ඔයා කැමති නැති විදිහකට ඔයාට කිසිම රයිට් එකක් නැතුව තන ඔයා කියන්නේ සිංගර් කම්පෝස් අතර ප්‍රශ්න ඇතිවෙනවා කියන ඕක මෙහෙම ඒත් වෙන්නේ නොදැනුවත්කම කවුරු හරි එකපාරසවයක්ගේ නොදැනුවත්කම හින්දා තමයි ඔය වැඩේ වෙන්නේ එක්ක ඕක ඇග්‍රීමන්ට් එකක් කරා පළවෙනියට ඕක හරියට විසඳගෙන වැඩේ එක්ක කරන්න ඕනේ එහෙම කරනවා නම් ඔය වෙනම ටොපික් එකක් ඉතින් ඔතන වෙන්නේ ඇවිල්ලා මං හිතන්නේ කම්පෝසර් කෙනෙක් කවදාවත් අකමැති වෙනවා කියලා තමන්ගේ සින්දුවක් කොහෙවත් පර්ෆෝම් වෙන එකට අකමැති කියලා මම හිතන්නේ නැහැ කවදාවත් ඕන කම්පෝසර් කෙනෙක් කැමති මොකද ඒකේ හේතුව ඇවිල්ලා යාට කොපිරයිට් එකක් තියෙනවා ඒකෙන් සල්ලි හම්බ ගන්න පුළුවන් තමන්ට නිකන් සල්ලි හම්බෙන්න තියෙන මාර්ගයක් වහගන්න නැහැනේ කවුරුත් ඒ වැඩේ මේ කාලේ කොහොමත් වෙන්නේ නැහැනේ ඔතන වෙනවා නම් වෙන්නේ තමන්ගේ කරපු සිංගර් හරි කවුරු හරි වේවා එයා ගිහිල්ලා කොහේ හරි පර්ෆෝම් කරනවා නම් ඒ පර්ෆෝම් කරන තැනින් අරයාට රොයල්ටි එකක් කලෙක්ට් වෙන්නේ නැති තැන තමයි ප්‍රශ්නයක් වෙන්නේ සිංගර්ට විතරක් එතන ෆී එකක් විතරක් හම්බ වෙනවා නම් ඔන්න ඔතනදී තමයි ගොඩක් ප්‍රශ්න එන්නේ මොකද අනිවාර්යෙන් පබ්ලික් පර්ෆෝමන්ස් එකදී ඕත කම්පෝසර්ට රෙවෙනියු එකක් යන්න ඕනේ ඒ රොයල්ටිස් බෙදෙන්න ඕනේ ඉතින් ඒ රෙවෙනියු
එක එන්නති උනහම තමයි මම හිතන්නේ ඔය ප්‍රශ්නේ එන්නේ නැතුව ඒක අනිත් එක සිංගර්ගෙන් ඉල්ලන ගානක් නෙමෙයි ඇත්තට මේක ඕගනයිස් කරන කට්ටිය තමයි මේ සින්දුව perform කරනවා නම් ප්‍රෝ කියලා තියෙන ආයතනයක් තියෙනවා රයිට්ස් කලෙක්ට් කරන. ඉතින් ඒ ආයතන හරහා ඔය කනෙක්ට් වෙලා කොහේ හරි කොන්සර්ට් එකක් ගහනවා නම් දැනට හැබැයි කොළඹ විතරයි ඔය වැඩේ වෙන්නේ. ඔක වෙනවා හැබැයි කාලයක් යද්දී ඔක තවත් හැදෙයි. කියන්නේ කොහේ හරි perform වෙනවා නම් තමන්ගේ සින්දුවක් ඒකට fee එකක් royalty එකක් කලෙක්ට් කරලා දෙනවා. ඔක වැඩේ වෙන්නේ සිංගර් කොහේ හරි කියලා perform කරාට පස්සේ ඒක සිංගර්ගෙන් ඉල්ලන ගානක් නෙමෙයි. මං හිතන්නේ එහෙම සිංගර්ගෙන් ගානක් ඉල්ලන්නේ කවුරුත් කම්පෝසර් කෙනෙක්වත් මේ ලියන මිනිස්සෙක්වත්. ඕකේ වෙන්නේ ඇවිල්ලා ඒක එයා perform කරාට පස්සේ ඕගනයිස් කරන කට්ටිය විසින් අර කට්ටියට මේ රෙවෙනියු එකක් එන්නේ නැති වෙන තැනක තමයි ওই ප්‍රශ්නේ එන්නේ. එහෙම උඩ ওই බාධක ඊට පස්සේ වගේ ප්‍රශ්න එනවා. ප්‍රභාෂ මියුසික් කරේ නැත්නම් අද මොනවාගේ තැනක ඉඳීද? ඒ කියන්නේ මට කිව්වනේ අර පොඩි කාලේ කීබෝඩ් එකක් හම්බුණා කියලා. ඒ පොඩි කාලේ වාට කීබෝඩ් එක හම්බුනේ නැත්තම් ඔයාද මොනවා කරේ? ඒකයි මගේ ඇත්තටම ටර්නින් පොයින්ට් එකක් එන්න ඇති ලයිෆ් එකේ. මම සමහර විට මං 6-7 වසරේ ඉඳන් මම මේ ක්‍රිකට් සෙල්ලම් කරා. සමහර විට ඒ කියන්නේ ක්‍රීඩාව ගියා ඒ පැත්තෙන් සයිඩ් එකෙන් එක තැනකදී මේ වුණා. මේ සමහර විට ඉතින් ක්‍රිකට් වලට කැමති හින්දා ක්‍රිකට් කෙනෙක්ම වෙන්න බෑ. කොහොමද ක්‍රිකට් වලට සම්බන්ධ මොකක් හරි එකක් ක්‍රිකට් විදුම් ක්‍රිකට් කියලා ක්‍රිකට් තමයි මට හිතා ගන්න බෑ වෙන මොකක් කරයිද කියලා. බෝඩ් එකේ හරින් දිනේ ඈ ක්‍රිකට් බෝඩ් එකේ හරින් දිනේ ඒ වගේ මොකක් හරි කරයිද ක්‍රිකට් තමයි තිබ්බේ අනිත් ආසාව ඉතින් ඕක තමයි. හරි ඒත් එක්ක අපි පොඩ්කාස්ට් එක අන්තිමට එනකන් ආවා. ප්‍රභාෂණ මේ වෙලාවේ අපි කිව්වොත් අපි දැන් ඔයාගේ අන්තිම සෙන්ටෙන්ස් එකෙන් පස්සේ කැමරා එක කට් කරනවා. ඔයාට මොකද්ද මේ මොන්ට් එකේදී ඔඩියන්ස් එකට දෙන්න තියෙන වචන ටික? ඕඩියන්ස් එකට මම කතා කරලම නැති දැන් මම දන්නෙත් නෑ කී දෙනෙක් අහනවද බලනවද කියලා. ඔව් කියන්න දෙන්නේ අපි ඒ කියන්නේ ඉස්සර අර මං කිව්ව කතන්දර තමයි ඉස්සර අපි මියුසික් කියන එක අපි හොයාගෙන ගියා. කලාව කියන එක අපි හොයාගෙන ගියා. අපි මේකට යම් මහන්සියක් දැරුවා. හොඳ කියලා හිතන එකත් සාපේක්ෂයි. තමන් හොඳයි කියලා හිතන නිර්මාණයක් ඒක හොයාගෙන අපි ගිහිල්ලා ඒක වයිනල් එකක් ඒවා රේඩියෝ එකක් ඒවා කොන්සර්ට් එකක් ඒවා මොකක් හරි ගැලරි එකකට ගිහිල්ලා බලන පින්තූරයක් හරි වේවා අපි හොයාගෙන ගියා. හොයාගෙන මිනිස්සු විදිහට අපි ඒක හොයාගෙන ගිහිල්ලා අපි ඒ නිර්මාණත් එක්ක සමීප වුණා. මේ අපි දැන් මොඩර්න් ටෙක්නොලොජි එකත් එක්ක ඉන්නකොට සින්දු එනවා අපි හොයාගෙන. ඒ කියන්නේ සින්දු එනවා වගේ ෆෝන් එකට ගොඩක් දුරට එනවා. ඔහොම තමයි ගොඩක් බහුතර නිර්මාණ එන්නේ. ඔඩියන්ස් එකක් විදිහට ඔළුවේ තියාගන්න ඕන දෙයක් හැම නිර්මාණෙම ෆෝන් එකට එන්නෙත් නැහැ. ටෙක්නොලොජි පාවිච්චි කරලා හරි අපි පොඩ්ඩක් අපිට වෙලාවක් කාලයක් අරගෙන පොඩි වෙලාවක් ඒ කියන්නේ වෙන් කරලා පොඩ සර්ච් කරලා හරි අපිට මොනවා හරි ඒ කියන්නේ වෙනස් විදිහේ නිර්මාණයක් හරි මොකක් හරි එහෙම බලන්න ඕන නම් ඒක ගොඩක් දුරට සෝෂල් මීඩියා වල එනවා. නැත්තේ නෑ. හැබැයි එන්නේ නැති නිර්මාණක් තියෙනවා කියන එක දැනගන්නත් ඕනේ. එතකොට පොඩ්ඩක් ඒකට පොඩි මහන්සියක් දරලා හොයාගන්න බලන්න අනිවාර්යෙන් ඒ වගේ නිර්මාණ තියෙනවා. අනිවාර්යෙන් ඔයාලට හම්බෙයි. ඒ වගේ නිර්මාණ ලංකාව ඇතුළෙත් ගොඩක් තියෙනවා. එහෙම කියන්නේ හැංගිච්ච නිර්මාණ වගේ දේවල් තියෙනවා. ඒ කියන්නේ හොඳ නිර්මාණ තියෙනවා ඇත්තටම ලංකාවේ කලාකරුවෝ කරන. ඒ වගේ නිර්මාණ හම්බ වෙලා ඒ වගේ දේවල්ක ජීවත් වෙන්න ගත්තට පස්සේ අපි සොසයිටි එකක් විදිහටත් ඉස්සරහට යනකොට පරිකල්පනය යටින් දියුණු මිනිස්සු බවට ටිකෙන් ටික හරි පත් වෙයි ඉතින් ඉන්නකට වඩා. ලස්සන උත්තරයක් අපිට හම්බුණා. thank you very much අපේ ඉන්විටේෂන් එක. thank you මට ඉන්වයිට් කරාට thank you ඇත්තටම. මේ වෙනදසක් අරගෙන ෆිල්ම් මියුසික් ගැන කතා කරමු. sure අපි තව කතා කරමු අනිවාර්යෙන්. sure thank you so much.